Good afternoon. Ayo. Good afternoon. Okay, we are about to move into a very important session. I've decided to come and introduce because I want to introduce the speaker. Mr. Hisham currently works for ONUR, the Office of National Unity and Reconciliation. But he's especially talking about fake news, hate speech, and things like that that happened on social media. Actually started in 2012, and we still see elements of that. Now, normally when we have a speaker, sometimes there's people who just have a subject matter knowledge, they're intellectuals on that issue. He's more than that. He also was a very key activist in 2012 when there was a lot of hate speech online. How many of you have seen hate speech on social media? Only a few, my goodness. What is hate speech? How many of you have seen things that are racist? Putting another person down, another religion down, stereotyping another community. Have you seen that? Okay, there are more of you who have seen that. Okay, when this happened and it was leading towards a lot of violence in the country, Hisham was one activist who was very active in countering that to make sure that we will not have another violent outbreak because of this kind of misuse of social media. So, without further ado, a man who has done the work and who's committed to young people and continues to serve, shall we give a warm hand and welcome Hisham to our stage here. Come on. Thank you, Prashant. What I wanted to do is, I wanted to have the slides in English. I don't have lots of text, but I would rather like to talk in Sinhala. Then I think the Tamil translations can come through because I do speak and I can understand Tamil. So if you have questions later, you can put it across in any language, but I think this particular subject would be easier to cover if I speak in Sinhalese language, in my opinion. Prashnayak neha nedeka? Right. Prashant kiyapekata chuti deyak add karanawa nan mama jaathika samagaya sangidaya karyaanshe natha onur kiyana aayathane danata sannivedana katiyutu warawa hitiyata ita amatharawa mama eka mage rakiyawa katin neve karanne mama e aayathane yam kisi ekena pro bono katiyutta katida karanne etakota ita amatharawa mama paudgalikawa private sector ke saha development sector ke magema wenama katayutu kihipayak yadila innawa so etakota mama dan ada katha karana dewal mama rajayak wenuwen wat eka kahanne pa koi rajaye kaage rajayeda kiyala eka wenawa prashnayak එතකොට රජයේ අදහසක් ඉදිරිපත් කිරීමක් නෙවෙයි ආණ්ඩුවක අදහසක් නෙවෙයි ඉදිරිපත් කරන්න. නමුත් මගේ ඒ අවුරුදු 3ක විතර කාලයක් රාජ්‍ය සේවයේත් මගේ අත්දැකීමට අත්දැකීම අරගෙන එතනින් සමහර දේවල් මට මං හිතන්නේ පිළිතුරු දෙන්න මට දැනගන්න ලැබුණ කලින් සෙෂන්ස් වල සමහර රාජ්‍ය ප්‍රතිපත්තීන් ගැන නැත්තම් මොන වගේ ඇක්ෂන් ගත්තද ගන්නවද ගන්නේ නැද්ද කියන එක ගැන මම ගැටලු තිබ්බා කියලා. අපි ඒවා ගන්න පුළුවන් අවසාන කොටසේදී මම කියන්නයි මම දෙන පිළිතුරු කිසිවක් මම මගේ පෞද්ගලික මගේ පර්සනල් ඔපිනියන් මිසක් මම තවත් ආයතනයක් හෝ තවත් කොට්ටාශයක් නියෝජනය කරන අදහස් නෙවෙයි. ඒක පැහැදිලි කරගන්න ඕන. So starting on with the slides. Okay, that's fine. I can just mata dilata the subject ekak thiyenne fake news etakota hate speech saha eha sambandha dewal gana dan prashan ahapula atha ussapu kattiya kiwwa hate speech kiyeneka kochchera durata ahala thiyenoda kiwoth echcharama aave neha ඒකත් සාමාන්‍ය දෙයක් තමයි මම දන්න තරමට. ඒ කිව්වොත් the fake news කිව්වත් ඒක වෙනවා. ගොඩක් fake news කිව්වොත් සාමාන්‍යයෙන් හැමෝම අත උස්සනවා. ඇයි? මේවා තම තමන්ගේ කෝණයෙන් බලනකොට තමයි ඒක fake ද ඒක hate ද කියලා දැනින්නේ අවසානයේ බැලුවා නම්. ඒ කිව්වොත් මේක තව කොටසකට රිදව තව පුරිසකට තව පුද්ගලයෙක්ට තව ජන කොටසක තව යම්කිසි විශ්වාසයක් තියෙන නැත්නම් රුචිකත්වයක් තියෙන පිරිසකට විරුද්ධව හෝ ඒගොල්ලන්ට අවමානයක් වෙන විදියට හෝ ඒගොල්ලන්ට රිදවන්න අරමුණු කරගෙන හෝ රිදවීමකට ලක්විය හැකි කියන ඕනම දෙයක් හේට් ස්පීච් කියලා කියනවා. නමුත් අපිට තේරෙන්න ඕනේ මුලින්ම මේක අනිත් එක්ක යන රිදෙනවා කියලා මෙහෙම කිව්වම ඒක තේරුන්නේ නැත්නම් අපිට ඒක හේට් ස්පීච් කියලා දැනෙන්නේ නැහැ. එයා රිදුනා කියලා කිව්වට පස්සේ තමයි ඒත් අහනවා ඇයි ඔක ඔච්චර රිදෙන්නේ? ඒක ඔච්චර දෙයක් නෙවෙයිද කියනවා.
එහෙමත් තියෙනවා. අපි දැන් ස්ත්‍රී පුරුෂ සමාන භාවය ගැන කතා කරනවා. එතකොට අපි එක එක්කෙනාගේ විවිධ අයිඩියොලොජීස් නැත්නම් ඒගොල්ලන්ගේ ඒ කියන්නේ තමන්ගේ මත සම්බන්ධයෙන් අපි අදහස් ප්‍රකාශ කරනවා. ඉතින් සමහර කෙනා උඹ මෙහෙම එකෙක් නේද? උඹ එහෙම එකෙක් නේද? අරුන්ට අරක තිබ්බනම් හරි නේද? නේද? අපි සාමාන්‍ය වහර කියන දේවල් අපිට ඒක සාමාන්‍ය වෙන්න පුළුවන්. ඇයි? මම ඉස්කෝලේ මම ඉගෙන ගත්තේ ගාල්ලේ. මම ඉගෙන ගන්නකොට මම ගියේ ප්‍රධාන පෙළේ සිංහල භාෂාව උගන්වන පාසලක. ඒත් මගේ සිංහල ගුරුතුම මට කතා කරේ, තම්බි එන්න කියනවා. ඇයි? ඒක මම සන්තෝසයි. මට තම්බි කියන්නේ මම හිතා මේ මල්ලි. නමුත් ඒ තම්බි කියලා කිව්වම මුස්ලිම් කොල්ලා කියන එකට. ඒ වුණාට අද තියෙන අර හම්බයවත් අර තම්බියවත් තියෙන ඒ ද්වේෂයෙන් නෙවෙයි ඒක එදා ආවේ. එතකොට එදා මගෙන් ඇහුවොත් ඒක හේට් ස්පීච්ද කියලා, මට ඒක හේට් ස්පීච් නෙවෙයි. ඒක සමහරට ආදර ස්පීච් එකක් වෙන්න තිබ්බ එක විදිහකට. ඉතින් මේ වගේ මම කියන්න අවර අත උස්සපු වෙලාවේ සමහරු කිව්වම හේට් ස්පීච් කියන එක අත්විඳලා හෝ දැකලා නැහැ කියපුවම ඒක පුදුම වෙන්න ඕන දෙයක්වත් ඒක ගැන අපි කලබල වෙන්න ඕනත් නැහැ. එක අතකින් බැලුවොත් ඇයි කිව්වොත් සමහර වෙලාවට අපි තව කෙනෙක්ට කියන දෙයක් සමහර අයට කියනවා. අපි අයි අර කියනවනේ අර මං හිතන ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් දන්න දෙයක්, අපි ළමයෙක් ඇඬුවොත් කියනවා අර ගෑන් ළමයෙක් වගේ අඬන්න එපායි කියනවා. එතකොට ඇයි පිරිමින්ට අඬන්න බැරිද? ලොකු කතිකාවතාව වෙනම තියෙනවා. මම ඒ සබ්ජෙක්ට් එක ආවොත් ඒක වෙනම වෙලාව ගන්න ඕන. ඒතර පිරිමි වගේ අඬන්න ඇඬුවොත් ප්‍රශ්නයක්ද? ඒවා කතා කරන්නද? ඒ ස්ත්‍රී පුරුෂ සමාන භාවය ගැන වෙනම කතා කරනවා. මම කියන්නාවේ එහෙම අපි කියන්නේ සාමාන්‍යයි කියලා හිතාගෙන කියනවා. නමුත් ඒක තව කෙනෙක්ට දෙන්න පුළුවන්. කියපු එක්කෙනාටත් නෙවෙයි, කියප ඒක ඇහිච්ච කෙනත් නෙවෙයි, නමුත් අහලක හිටපු කෙනෙක්ට දෙන්නත් පුළුවන් සමහර වෙලාවට. ඉතින් මේවා ඒකත් ඉතින් සමාජයත් එක්ක ගැටෙද්දී අපි තේරුම් ගන්න දේවල්. ඒකයි සමහර දේවල් අපි කරනවා අපි කාට අර මම මගේ පෞද්ගලික අදහස. තව දෙයක් තියෙනවා මේකේ උච්චතම අවස්ථාව තියෙනවා, අර පොලිටිකල් කරෙක්ට්නස් කියලා එකක් කියනවා. ඒක සිංහලෙන් දෙමළෙන් ට්‍රාන්ස්ලේට් කරාට ඒ අර්ථය හරියට එන්නේ නැහැ. හැම දෙයක්ම, හැම අකුරක්ම, හැම මොකද්ද, හැම මොහොතක්ම, හැම දෙයක්ම අපි කොච්චර දුරට තව එක්කෙනෙක්ටවත් රිදෙන්නේ නැතුව හරිම සාමකාමී විදියට හරිම මොකද අවිහිංසාවාදීව කරන්න ඕන කියලා. ඒක මම පෞද්ගලික ඔය පොලිටිකල් කරෙක්ට්නස් කියන එක එක්තරා එක්ස්ට්‍රීම් එකක් කියලා මම හිතනවා. ඒක තව කෙනෙක්ට ඒක රිදෙන්නත් පුළුවන්. අයිකොත් හැම ඒක අයිකොත් පුද්ගලෙක් සමාජයේ එනකොට කවුරුත් ගොඩක් වෙලාවට Taman හිතලා තව කෙනෙක්ට රිදවන්න යමක් නොකිව්වා නම් ඒකේ ඒ වගේ තව කෙනෙක් Tamanට ඒකෙන් වේදනාවක් වුණා කිව්වනම් ඒකෙන් අපි ඉගෙන ගත්ත නම් පාඩමක්, ඊට එහා ගැටලුවක් නැහැ කියන එක තමයි මගේ මතය. ගොඩක් වෙලාට ඒක මම හිතන්නේ හැමෝම හිතන දෙයක්. සමහරවිට අපි අම්මා තාත්තා එක්ක වුණත් ගෙදර Tamanගේ සහෝදර සහෝදරිය එක්ක වුණත් යමුලි කතාවක් කියනවනේ. අම්මා දැන් හරක කියලා බනිනවා සමහරවිට. නැත්තම් ගොනා කියනවා, බූරුවා කියනවා. තාත්තා හරි සමහර අයට කියන්නේ නැතුව ඇති. ගොඩක් ඔව් hina වෙන කට්ටිය හරි ගොඩක් අහලා ඇති එහෙම. ඒතර ඒ කියන්නේ ඇයි අම්මා ඉතින් තරහටද කියන්නේ නැහැ. ඒ ආපු අම්මට ආපු තරහට කියනවා. නමුත් ළමයාට ඒක හිත රිදෙනවා. එතකොට ඒක හරි කියලා කියන්න බැහැ අපිට කවදාවත්. නමුත් මම කියන්නේ එතනත් ඒක හේට් ස්පීච් එකක් හරිය ගන්න පුළුවන් සමහර වෙලාවට. ගොඩක් වෙලාවට. හැබැයි ඒක ඉතින් එහෙම අපි හැබැයි හැම කියන හැම වචනයක්ම ඔය හේට් ස්පීච් මිම්මෙනුයි අර හැම මිම්මකින්ම දාලා කතා කරන්න බැලුවොත් ගොළුවෝ වගේ ඉන්නත් වෙනවා. ඉතින් ඒකයි කියන්නේ සාමාන්‍ය දැනුමක් තියෙනවා අපිට තව කෙනෙක්ට රිදවන චේතනාවක් නැතිව වුණත් පරිස්සමින් කතා කරන එක තමයි ගොඩක්ම හොඳ. ඒතකොට මිනිස්සුන්ගේ හිත සතුටු වෙනවා රිදෙනවට වඩා. ඒක තමයි සරලම දේ. මම තව විනාඩියක් විතර ගනිවි. මම හිතන මේක අප්ලෝඩ් කරන්න මගේ ප්‍රසන්ටේෂන් එක. ඒතර මම පළවෙනි ස්ලයිඩ් එකේ කතා කරන්න හිටපු ඒ එක කෑල්ලක් හේට් ස්පීච් එක. දෙවෙනි එක තමයි ෆේක් නිවුස් කියන එක, තවත් කන්සෙප්ට් එකක්. ඒක මම හිතන්නේ ඩොනල්ඩ් ට්‍රම්ප්ලාගේ කාලේ, ඒ කියන්නේ මේ පහුගිය අවුරුද්දක විතර තමයි ජාත්‍යන්තර මට්ටමිනුත් මොකද්ද ෆේක් නිවුස් කියන එක හෙඩ්ලයින් වෙන්න පටන් ගත්තේ වෙන කවදාටත් වඩා. ඊට අමතරව මොකද්ද ට්‍රෝල්ස් කියලා අහලා තියෙන කට්ටිය කවුද? ට්‍රෝල්ස් කියන්නේ මොකද්ද? TROLLS කියනවා. ට්‍රෝල්ස් කියන්නේ විශේෂයෙන්ම සෝෂල් මීඩියා වල මොකද්ද අර ඇණයක් වෙනවා කියන්නේ. එහෙම වෙන කට්ටිය ඇත්තටම පුද්ගලයෝ නෙවෙයි. ඒක ඇණයක් කියන ට්‍රාන්ස්ලේට් කරලාදී ආනි ඉල්ල ஒரு කරචල් කාරෙන්ඩර් මාරි අර්ථම්. සෝ මොකද්ද ඒගොල්ලෝ එක්කෙනෙක් පස්සෙන් හඹා එනවා. ඒතර ඒ හඹා ඇවිල්ලා තමන්ගේ මතයක් නැත්තම් මතයක් අර අපේ භාෂාවෙන් කුඩු කරන්න
නැත්තම් ඒක සම්මත කරන්න එක එක විදිහට එකතු වෙන පිරිස. ඒතර මේ මේවා දැන් ට්‍රෝල්ස් තිනවා තව ප්ලැන්ටඩ් නිවුස් කියලා කියනවා යම් කිසි දෙයක් තිනවා නම් අර අපි ඉස්සරහත් හැබැයි ෆේක් නිවුස් කියන එක තිබ්බා. ඒක වෙන විදිහකට. ඇයි අපේ අහලා තියෙනවා පොඩි කාලේ කතාවක් කියනවා අර කවුරු හරි මොකද්ද කළු පාටට මොන හරි චූටි මොන හරි එකක් වමනය කරාම කපුටෙක් වමනය කරා කියන වෙනකන් කතාව ගියා කියලා කියනවනේ. අර කට කතා හමුදාවත් එහෙමනේ කරන්නේ. කට කතා වුණොත් ආයා මෙහෙමලු කිව්වොත් ඒක මෙහෙම්මලු කියලා වෙන්නේ නැහැ. ලොකු දෙයක් වුණා වගේ වෙනවා. ඉතින් ඒකත් එක විදිහකට ෆේක් නිවුස් තමයි. නමුත් ඉතින් අද වෙලා තියෙන්නේ මේක ගොඩක් ඕගනයිස් වෙලා එක්තරා සමාජ පොලිටිකල් අයිඩියොලොජිකල් එක එක මතවාදයන් තහවුරු කරන්න නැත්නම් කඩා හලන්න ඒ කියන්නේ ස්වේච්ඡාවෙන් සහ මුදල් මත යොදවලා විශාල ව්‍යාපාරයක් හැටියට වෙන ෆේක් නිවුස් කියන එක තමයි රටවල් වල තියෙන ෆේක් නිවුස් ෆැක්ටරිස් කියලා. ඒ ෆැක්ටරිස් කියන්නේ මැෂින් නෙවෙයි තියෙන්නේ 100ක් 200ක් 300ක් ඉන්නවා කම්පියුටර්ස් වල එක්කෙනෙක්ට Facebook ප්‍රොෆයිල් පහයි Twitter ප්‍රොෆයිල් පහයි එතකොට තව ග්‍රැෆික් ඩිසයිනර්ස් ඉන්නවා හැම තියෙන හැම එකක්ම අරගෙන ඒක ඒ මතවාදයට සාධාරණීකරණයක් නැත්නම් ඒකට තමන්ට ඕන කඩන්න ඕන මතවාදේ කඩන්න පුළුවන් එහෙම හදන ඉන්නවා මම ගොඩක් එක්සැම්පල්ස් ගන්න යන්නේ නැහැ මේ වෙලාවේ නමුත් මම කියන්න ආවේ ඉතින් මේ ෆේක් නිවුස් හේට් ස්පීච් කියන එක අපි තේරුම් ගන්න ඉතින් තේරුම් ගන්න ඕන මේකත් සාමාන්‍ය දෙයක් තමයි ඒක විදිහට බැලුවොත් චුට්ටක් අපි රිවයින්ඩ් කරා නම් අපේ පෞද්ගලික ජීවිත සමහරට අපේ යාළුවෝ අතර පොඩි මොකද්ද ඉස්කෝලේ පොඩි කාලේ තරහ වෙනවා නම් තරහ වෙනවා මොකද්ද යාළු වෙනවා තරහ වෙනවා එහෙම වෙනවනේ අපි නේද ඒ කාලේ මොකද්ද අපි කරන්නේ තව එක්කෙනෙක් කෙනා පොඩි කේලමක් කියනන්න එයා ඔයාගෙන මෙහෙම කිව්වා ඒතකොට ඔයා මාත් එක්ක ගොඩක් යාළුයි කියලා මේක තිබ්බ සමහර කෑම එකකට විදින්න කියන මේකත් ෆේක් නිවුස් තමයි ඒක විදිහට අන්න අන්න ප්‍රින්සිපල් එනවා කියලා බොරුවට කියනවා කියලා කට්ටිය වාඩි කරන ප්‍රිෆෙක්ස්ලා නම් නැත්තම් තව මොන හරි එකක් කියලා වැඩක් කරව ගන්නවා හෝම්වර්ක් නොකරත් ෆේක් නිවුස් හදනවානේ ආච්චි මරුණා සීයා මරුණා නේද ඒවත් ෆේක් නිවුස් අපේ ස්ටයිල් එකේ නමුත් අද වෙලා තියෙන මේ හේට් ස්පීච් ෆේක් නිවුස් කියන එක ගොඩාක්ම සමාජගත වෙලා තියෙන්නේ විවිධ අරමුණු සමහරට අපි දන්නේත් නැ අපි ඒක ඇත්ත කියලා විශ්වාස කරා වෙන්න පුළුවන් ඒතර මේ ෆේක් නිවුස් කියද්දී මම අද බැලුවා හොඳම දේ පින්තූර කිහිපයක් පෙන්නමු කියලා හැබැයි මේ පින්තූරේ අර ෆේක් නිවුස් වගේ හේට් ස්පීච් වගේ තමයි මගේ අදම මම කියන මේ ප්‍රසන්ටේෂන් එකේ පණිවිඩයක් තියෙන්නේ ඕනම දෙයක් උඩින් බලලා තීරණය කරන්න එපා. ඇයි කිව්වොත් පළවෙනි පින්තූරේ දැක්ක ගමන් වෙන මතවාදයක් ගොඩනගා ගන්න තේ මම ඉන්නම් මේ කතාව ගොඩනගන හැටි. දැන් මේ පින්තූරේ කවුද දන්නේ? මේක ෆේක් නිවුස්ද? හා මේක ෆේක් නිවුස් නෙවෙයිනේ. ඔව්. එතකොට චුට්ට දැන් සතියකට කලින් බලන්න මොකක්ද උනේ කියලා. මේ සිංහල ලැන්ග්වේජ් එකේ රිවිර පත්‍රයේ තිබ්බ මහින්ද මෛත්‍රී රහස් හමුවක් කියලා. හරිද? ඒක ඇත්ත නිවුස් කියලා report වුණා. ඊට පස්සේ මොකද කරේ? ඒ හමුව සංවිධානය කරා කියපු එක කිව්වා. නිවේදනයක් නිකුත් කිසිදු සාකච්ඡාවක් කොනේ නැහැ. අපි කෑම විතරයි කෑවේ. එහෙම ආණ්ඩු මාළු කරන බලාපොරොත්තු වෙන්නේ නැහැ කිව්වා. ඒ fake news එක තමයි. නේද? ඒක ඇත්ත බොරුව කරන එක. මම මේ සරල උදාහරණයක් ගත්තේ තේරුම් ගන්න පුළුවන් වෙනකොට. එතකොට ඊයේ ඔය මේ අතන මේ කවුද අලුත් අගමැති තනතුරටපත් කරපු මහින්ද රාජපක්ෂ මහත්මයාගේ යහපැතර නිල් පාට අතක් පේන බ්ලූ ටී-ෂර්ට් එක දාලා ඉන්නේ. එහෙම දෙයක් කවදාවත් අපේ මගේ ගෙදර උනේ නැහැ කියපු මිනිස්සයා. මම මේ මිනිස්සයා ගැනවත් මේ පුද්ගලයා ගැනවත් නෙවෙයි කතා කරන්නේ. නමුත් කොච්චර දුරට අර ඒක අර ඕකස්ට්‍රේට් කරලා කරන්න පුළුවන්ද කියන එක මේක ඉතින් ෆේක් නිවුස් කියලා මම කියන්නේ ඒ මොකද්ද ඒ සතිය අරමුණුනේ මොකද්ද මෙම කිසිම සාකච්ඡා කරනවා කියලා කවුරුවත් සැක කරන්නවත් හොඳ නැහැ ඒකයි ප්‍රවෘත්ති නිවේදනත් නිකුත් කළා කිව්වෙත් එහෙම දෙයක් උනේ නැහැ කියලා හැබැයි ඊයර එකපාරට මේක වුණා එතකොට පෞගිය සතියම ෆේක් කියපු කට්ටිය දැන් කියනවා ඒක රියල් නිවුස් කියලා ඉතින් මේ අපි ඉන්න කාලයද ඒ වගේම තමයි ජාත්‍යන්තරව බලන්න මේ පින්තූරේ මතකද මුලදී කිව්වා එයා ආවා ගියා කියලා. මේ ආපු පින්තූරේ ඔය ගිය පින්තූරේ. ඒ මොකද ෆේක් බියඩ් එකක් දාලා එයා මේ කවුද මේ ජමාල් කෂෝග් කියන මේ මාධ්‍යවේදියාගේ තුර්කියේ සිද්ධ වෙච්ච දේ හැමෝම ඒක නොදැන මෙතන ඉන්නවා නම් ඒකත් ප්‍රශ්නයක්. එහෙනම් ඕගොල්ලන්ට ෆේක් නිවුස් අදාළ නැහැ. ඒකෝත් ඕගොල්ලෝ හොඳ සතුට ජීවිතයක් ගත කරන්නේ ලෝකෙ කිසි දෙයක් මොනව වුණත් දන්නේ නැහැ කියලා. එහෙනම් මම විස්තර කරන්න යන්නේ නැහැ. ඒතර මේකත් එහෙමනේ. ඒක මොකද මම කියන්නේ ඒක කවුද හරි කවුද වැරදි කියලා මෙතන නෙවෙයි. නමුත් ඒකෙත් මුලින් කිව්වා එයා ආවා පිටිපස්ස දොරෙන් ගියා කිව්වා. ඒ ෆේක් නිවුස් එක කොහොමද ප්ලෑන්ට් කරේ? ඒ වගේ මැඳපු මිනිස්සෙක්ගේ පින්තූරයි ඒ ඔක්කොම රෙඩි කරලා තිබ්බා. හැබැයි ඒක අහුවෙච්ච විදිහ වෙනම කතාවක්. නමුත් ඊට පස්සේ මොකද කිව්වේ? ෆිස්ට් ෆයිට් කිව්වා. මොකද? දෙන්න අතර පොඩි රණ්ඩුවක් වෙලා මැරුණා කිව්වා. ඊට පස්සේ කිව්වා චෝක් වුණා කියලා. ඊට පස්සේ කිව්වා නෑ අත්වැරදීමකින් මැරුණා කියලා. ඊට පස්සේ කිව්වා මේ ඒ සතියට ආපු නිවුස් එක. මේ
රජ බැලුවොත් දැන් බැලුවම් කියන්න ආපු උදාහරණය රජයන් විසින් ඉතාමත්ම ඒ කියන්නේ සංවිධානාත්මක ලිසිනුත් ෆේක් නිවුස් සහ තීන නිවුස් එක ෆේක් කිරීම වෙනවා. ඒතර අපි එහෙම වෙලාවක තමයි මේක අන්ඩර්ස්ටෑන්ඩ් කරන තේරුම් කරගන්න එක වැදගත් වෙන්නේ. ඒතර ලංකාවේම දැන් අපේ මේ සබ්ජෙක්ට් එකට ජාතීන් අතර එකමුතු වෙන්න පුළුවන් නැත්තම් මම ওই ජාතීන් අතර එකමුතුව සංහිඳියාව කියන අර ටෙක්නිකල් වර්ඩ්ස් වලට වඩා සරලව කිව්වොත් අපි ඉස්සරහට ජීවත් වෙලා ඉන්න අවුරුදු ගාණක් තියෙනවා නම් ඒ අවුරුදු ගාණයි අපේ ළමයි කවදා හරි ආවතේ ළමයිට ජීවත් වෙන මේ රටෙත් එකතු වෙලා ආපහු ගහමරා ගන්න යුගයක් නැතිව ජීවත් වෙන්න අවශ්‍ය දේ කරන්න ඕන කියන අරමුණින් කරනවනේ ඕනම දෙයක් සංහිඳියාව එකමුතු වෙන්න පුළුවන්. එහෙමයි මම කියන්නේ. නැත්තම් අර එක ටැග් එකක් දාලා ඒ සංහිඳියා කාර්යයයි මොකද අර සුදු පරිවිය පස්සේ අනේකා එහෙම එක එක නමුත් හදෙනවනේ ඊට පස්සේ. එහෙම ඕනේ නැහැ. හැබැයි මම කියන්න ඉතින් එහෙම අපි දැන් රටේ මෙහෙම අනාගතයට එකමුතුවට නැත්නම් අපේ මිනිසුන් අතර තියෙන අන්‍යෝන්‍ය අවිශ්වාසයන් අන්‍යෝන්‍ය විශ්වාසය කඩලා අවිශ්වාසයන් වැඩි කරන්න බලපාන දේවලුත් ලංකාවේ ගොඩක් වෙලා තියෙනවා. ඉතින් මම ඒකටත් දැන් ඔය ෆේක් නිවුස් ඔය මට්ටමේ බිම් මට්ටමේත් ෆේක් නිවුස් එනවා. ලොකුම ෆේක් නිවුස් එන්නේ මොකද්ද? අපිත් ෆේක් නිවුස් කරලා තියෙනනේ. අර ඉස්කෝලේ හෝම්වර්ක් කාලේ වගේම SMS එකිනුත් ෆේක් එකක් වෙන්න පුළුවන්. එතකොට මොකද්ද? වන්දපෙති 23000ක් අම්පාරෙන් අල්ලයි. පොලිසියට ස්තුති. සිංහලෙන් වන්ද කිරීමට අවශ්‍ය කාටද? මේක එක පැත්තක්. ඒතර විද්‍යාවේ පැත්තෙන් එහෙම ඒකත් කියන්නේ මෙහෙමනේ කොත්තුව මේගොල්ලෝ කෑවොත් වන්ද වෙනවා. ඒගොල්ලෝ කෑවොත් වන්ද වෙන්නේ නැතිලු ඒ කොත්තුව. ඉතින් එහෙමත් තියෙනවා. ඒක ගොඩක් විශාල සොයා ගැනීම කරලා තියෙනවා. හැබැයි අර ඒ ප්‍රශ්න අහන්න ඕනේ කොහොමද? අපි අර ලොජිකලි නැත්නම් අර ෆැක්චුවලි ඇහුවේ නැත්නම් මේ කොටසට එන්නම් අවසානයේදී. එහෙම නැත්නම් ඔය ප්‍රශ්න මම මේ බැලුවේ මේ ද ෆේක් නිවුස් එක කියන්නේ ටීවී එකේ රේඩියෝ නෙවෙයි මේ පෝස්ටර් එකක් නිවුස් තමයි තාම අර ඉස්සර අnderberry ගැහුවා වගේ. එතකොට මේ කඩවලින් ටොපියක් දෙනවලු ඒ ඔක්කොමත් මම මේ සමහර උදාහරණ තව ගොඩක් උදාහරණ තියෙන ඉස්සරහට මේවත් ෆේක් නිවුස් එක පැත්තකින්. ඒ වගේම මේවායේ මේ හැම එකේම බරපතලකමකුත් තියෙනවා. මේ හැම එකක්ම අර මුලින්ම මම කියපර ඊයේ රෑ වෙච්ච සිද්ධියේ පින්තූරේ ගැව්වාගේ හැම එකෙම අර ඉන්ට්‍රස්ට් කියන එකක්. ඉන්ට්‍රස්ට් කියන්නේ තමන්ගේ අවශ්‍යතාවය. ඒක කෙටි කාලීන වෙන්න පුළුවන්, දිගු කාලීන වෙන්න පුළුවන්, මධ්‍ය කාලීන වෙන්න පුළුවන්. අරකේ අවශ්‍යතාවය වුණේ පළවෙනි සතිය එකහමාරේ මෙහෙම කිසි දෙයක් නැහැ කියලා කාටවත් ඇඟවෙන්නේ නැතුව කරන්න ඕන කියන එක. මේවායේ අවශ්‍යතාවයන් නැත්තම් මේවා මධ්‍යමහ දිගු කාලීන වෙන්නත් පුළුවන්. ඒක එක හේතු මත. මම මේ එකකවත් කවුද හරි කවුද වැරදි කියනෝ නෙවෙයි. නමුත් යමක් දුටුසැනින්ම විශ්වාස කිරීමේ බරපතලකම තමයි මට මුලින්ම අවධානය කරන්න උනේ. මට කියන්නේ මෙතන ඉන්න කට්ටියගේ මේ ගොඩක් කැම්පස් කට්ටිය බයික් උත්පාදිනවනේ මෝටර් බයික් පදින කට්ටිය කී දෙනෙක් ඉන්නවද? සාමාන්‍ය මෝටර් බයික් එකක් පදින කට්ටිය බයික් එකක් ගැන ප්‍රශ්න අහුවොත් කියන්න දන්නවද? එහෙම උත්තරයක් දෙන්න පුළුවන් කට්ටිය කවුද ඉන්නේ? හරි වැඩ. එතකොට බයික් මට බලලා කියන්නේ මේ බයික් එක මොකද්ද? CT 100. මේකේ සිලින්ඩර් කැපැසිටි එක මොකද්ද? හා? ෂුවද? මොන හරි හිතෙනවද ඕකේ දකින්නකොට? එතකොට යාපනයේ 2016 විශ්වවිද්‍යාල ළමයි දෙන්නෙක්ව ඝාතනය වුණ පොලිස් චෙක් පොයින්ට් එක. මතකද ඒ සිද්ධිය? මතක නැත්තම් මතක් කරනවා නම් කෙටියෙන්ම කියනවා නම් මේ තියෙන්නේ ලංකාවේ එක්තරා ප්‍රධාන පෙළේ ජාතික පුවත්පතක වාර්තාවේ වෙච්ච පුවතට බාධක වෙච්ච බයිසිකලෙ. ඒකම ඇත්ත සිද්ධ වුණේ ශිෂ්‍ය දෙන්නෙක් යාපනයේ විශ්වවිද්‍යාලයේ ඒගොල්ලෝ පාන්දර 2ට 3ට විතර මොන හරි පාටි එකකට ගිහිල්ලා යන ගමන් කියලා අර චූන් එකේ යනකොට පොලිසිය නවත්තන්න කියලා නැවතුනේ නැති එකේ වෙඩි තියලා හැබැයි ඒකත් හිසට වෙඩි තියලා අවම බලය පාවිච්චි කරේ හිසට. ඒක තව ප්‍රශ්නයක් වුණා. හිසට වෙඩි තියලා ඒ ළමයි එක්කෙනෙක් එතනම ස්පීතාලේ යනකොටම මැරිලා අනිත් එක්කෙනා බයිසිකලේ පෙරලා හැප්පිලා. එහෙම ලොකු කතාවක්. ඕක Google කරලා හරි මොනවාරි කරලා කියවන්න. ඒ කතාව මම කියන්න ආවේ. ඉතින් ඕක තමයි ඇත්ත සිද්ධිය. එතකොට මේක වාර්තා වුණා. දැන් අපි දැන් ෆේක් නිවුස් ගැන කතා කරද්දී මෙන්න මේ කියවන්න බැරි නා ඔය එක පත්‍රයක වාර්තා වුණේ කොහොමද? බජාජ් නේද CT 100 කියන්නේ. ද හොන්ඩාද? එතකොට ඔය CT 1 මොකක්ද මේ යාපනයේ වැඩිවැදුණු සිසුන් ගියේ තහනම් අධිබල යතුරු පැදියකින්. හරිද? උතුරේදී මියගිය විශ්වවිද්‍යාල සිසුන් සඳහා සිසුන් දෙදෙනා ගමන් කළ CC 1000 වර්ගයේ තහනම් යතුරු පැදි වර්ගයකක් බව අනාවරණය වී ඇත.
මෙම අධි බැලදී යතුරු පැදි වර්ගයට උතුරේ මෝටර රථ ප්‍රවාහන නිලධාරීන් බලපත්‍ර දීමද සැකයට භාජනය වන කරුණක් බව ආරක්ෂක අංශ සඳහන් කරයි. හරිද? එතකොට පහු මේ අවුරුදු එක මාර්ග කලින් වෙච්ච දෙයක්. පහුගිය කාලය තුළ බ්‍රිතාන්‍ය ඩයස්පෝරාව උතුරේ විශ්වවිද්‍යාල සිසුන්ට මෙසේ යතුරුපැදි අධිබල යතුරුපැදි බෙදාහැර දී ඇති බව අපට වාර්තාවේ. චුන්නාකම් පොලිසියේ බුද්ධි අංශ නිලධාරීන් දෙදෙනාට පහර දුන් කල්ලියද පැමිණ ඇත්තේ මෙවැනිම අධිබල තහනම් යතුරුපැදියකින්ලු. කොහොමද නිවුස් එක නේද? දැන් මේකත් විශ්වාස කර මිනිස්සු ඉන්නවනේ. ඉතින් ඇයි ඉතින් ප්‍රධාන පලේ පත්තරේක print වෙලා ආපු එකක් ඕක? ඕක 2016 අවුරුද්දේ උනේ. ඒකත් තියමු. මම දැන් ඕකේ වැඩි විස්තර කරන්න. ඒක ඕගොල්ලන්ට රිසර්ච් එකට තියාගන්න. දැන් hate speech එක අපිට ඔය fake news එක. දැන් fake news එකේ බරපතලකම පේනවනේ. අර daily mirror එකේ දිවයිනේ වාර්තා දෙක මම ඔය news එක උපුරා දැක්වේ. මේ වගේ ගොඩාක් ගන්න පුළුවන්. මම මේ කියන්න ආවේ ඕනම දෙයක් උඩින් බලලා news එකක් විශේෂයෙන් නැත්තම් poster එකක් ඕනම දෙයක් තීරණය කරොත් අපිම රැවටීමට ලක්වීමක් වෙන්න පුළුවන් කියන එක අද තියෙන தත්ත්ව හැටියට. එතකොට ඉස්සර නම් කැලෑ පත්‍රයක ඔය වගේ නිවුස් එකක් තිබුණා කවනේ මේ ජාතික පුවත්පත්වලත් එනවා ඒක. Hate speech versus dangerous speech. තියෙනවා dangerous speech කියලා තව අලුත් සිද්ධාන්තයක් තියෙනවා. ඇයි? Hate speech කියන එක මොකද්ද? මම දැන් අර පොඩි අර්ථකථනයක් කරානේ. Dangerous speech කියන වචනේ අහලා තියෙන කට්ටිය කවුද? මේ technical term එක කවුරු අහලා තියෙනවද? මේක අලුත් සිද්ධාන්තයක් කියලා කියන්නේ පහුගිය අවුරුදු 8ක් 10ක් විතර කාලේ තමයි ඔක theory එකක් හැටියට develop වුනේ. ඒක කියන්නේ මම දැන් ඒකේ definition එක වෙනම පෙන්නන්න. නමුත් ඒකට එන්න කලින් තව එක subject එකක් එනවා. දැන් මම මේ subject එන්න කලින් හම්බු කවුරු හරි මට කියන්න දැන් අපි මේ කතා කරන මගේ විනාඩි 20ක් ඉවරයි. හරි. තව විනාඩි 10ක් තියෙනවා. කවුරු හරි මට කියන්න බලමු මම පොඩ්ඩක් park කර අර subject එක. මේ freedom of expression කතා කිරීමේ අදහස් ප්‍රකාශ කිරීමේ නිදහසක් තියෙනවනේ අපිට. ඒක මූලික අයිතිවාසිකමක්. ඉතින් ඇයි කාටවත් අභියෝගයට ගත මේ මගේ අයිතිය මම දන්න දේ මම දන්න විදිහට කියන එක? ඒකේ මොකද්ද ප්‍රශ්නේ කියලා අහුවොත් අපි කොහොමද උත්තර දෙන්නේ? ඔය කියපු විදිහට කියන්න පුළුවන්. අර වාර්තාකාරය කෙනා මෙහෙම තමයි මමට දැනුනේ. මම මේක කිව්වා. ඉතින් ඒක මොකක්ද තියෙන ප්‍රශ්නේ කියලා අහුවොත් මොකද්ද කියන්නේ අපි? இப்ப உரிமையும் ஒண்டிக்குது கடமையும் ஒண்டிக்குது உரிமையும் கடமையும் வந்து நாணயத்தின் இரண்டு பக்கங்கள் மாதிரி உரிமையும் கடமையும் நாணயத்தின் இரண்டு பக்கங்கள். இப்போ நம்ம பேசுறது வந்துட்டு இன்னொருத்தருக்கு வந்துட்டு தாக்குதாக இருந்துன்னு சொன்னால் அதை வந்துட்டு தடுக்கிறதுன்னு இல்லை, அது நம்மட கடமை. இட்ஸ் அவர் ரெஸ்பான்சிபிலி. முக்காத வகக்கீமக் சஹ ஐத்தியக் கீழே தெக்கா தீனோம். ரெஸ்பான்சிபிலிட்டி எக்காய் ரைட் எக்காய் மகே கதா கிரீமே ஐத்திய திப்பட்டு மகே வகக்கீமக்கு தீனோம். ඒ වගේම තමයි මම ඒ ප්‍රශ්නේ ඇහුවේ. මම පළවෙනි එකේම මේ උත්තරේ දුන්නා. කතා කිරීමේ අයිතියයි වගකීමයි ගැන කතා කරනා වගේම අර අපේ අර පර්ණ සිංහල කේමනක් තියෙනවනේ, කියන්නා කෙසේ කීවත් අසන්නා සිහිබුද්ධියෙන් ආසන්න ඕන කියලා නේද? එහෙමද? එතකොට ඒකත් වැදගත් වෙනවා. ඒක ඒ කාලේ ඉඳලා මොකද අවුරුදු දහස් ගණනකට කලින් මම දන්නේ කොච්චර 1000ද 100ගණන්ද කියලා. ඔය ආපු ඔය කතාව අද කාලේට ගොඩක් ගැලපෙනවා. ඇයි කිව්වොත් කොච්චර කිව්වත් ඒක අයිතියක් තියෙනවා කතා කරන්න. ඒ කියවන හැම එකම විශ්වාස කරන්න හොඳ නැහැ කියන එක ආගමික ටීචින්ග්ස් වලත් මම හිතන්නේ කලින් ස්පැනල් එකේ සඳහන් දා ඒක එතනත් ඒක එනවා. එතකොට මම ආපහු අර කියපු කරුණට આવොත් hate speech versus dangerous speech කියන එක එක පිරිසක් එක කණ්ඩායමක් එක කොට්ටාශයක් හෝ එක පුද්ගලයෙක් හෝ එක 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 අදහසක් වෙන්න පුළුවන්. මේ ඕනම කෙනා එකක් ඒගොල්ල යම් කිසි පොදු ඩෙන්ටිටි එකක් නැත්නම් අනන්‍යතාවයක් තුල ඉන්න හින්දා ඒගොල්ලෝ හරි ඒ තනි පුද්ගලයා හරි වෙන්න පුළුවන්. එයාගේ ඒ අනන්‍යතාවය විවේචනයට ලක් කරන්නේ ලැජ්ජාවක් ඇතිවන විදියට, ඔවුන්ට වේදනාකාරී වෙන විදියට සහ ඔවුන්ට යම් කිසි අපහසුතාවයක් එන විදියට නම් ඒක තමයි සාමාන්‍යයෙන් හේට් ස්පීච් කියලා කියන්නේ කියලා බහුතරයකගේ මතය. හේට් ස්පීච් එකට අර ටෙරරිසම් හේට් ස්පීච් වගේ වචන වලට හරිම අමාරුයි මේක තමයි හරිම ඩෙෆිනිෂන් එක කියලා කියන්න. එතකොට ලෝක කිසිම නීතියක හේට් ස්පීච් ලෝස් වල උනත් ඩිෆයින් කරලා නැහැ මේක. එතකොට මේක දැන් ඇහුවමත් පොඩක් අවුල් නේද? කොහොමද අප හේට් ස්පීච් අවොයිඩ් කරන්නේ? එයාගේ අනන්‍යතාවයට වේදනාවක් රිදවීමක් නැත්නම් අපහසුතාවයක් වෙන්නේ නැතුවන් කොහොමද කතා කරන්නේ? නං කතා කරන්නම බැහැනේ. ඉතින් ඒක හින්දා තමයි කිව්වේ අර අරයා කියපු අර
කතා කරන්න පුළුවන් වාලේ කතා කරන්න පුළුවන් වුණත් පොඩ්ඩක් වගේ කිමු. උදාහරණයකට මෙතන ඉන්නවා නම් බෞද්ධ නොවන කෙනෙක් තමන් යනවා නම් බෞද්ධ භික්ෂුන් වහන්සේ කෙනෙක් හම්බ වෙන්න අනිවාර්ය නැහැ. හාමුදුරුවන්ලා බහුතරයක් හාමුදුරු නමවල් එහෙම බලාපොරොත්තු වෙන්නේ නැහැ. හරි බහුතරයක්. නමුත් වැරද්දක් හෝ අඩුපාඩුවක් වෙන්නේ නැහැ යන අබෞද්ධයාට පුළුවන් නම් බෞද්ධ භික්ෂුන් වහන්සේ නමක් එක්ක කතා කරද්දි කොහොමද ආමන්ත්‍රණය කරන්න ඕන? මොන වගේද ගරුසරු දුන්නොත්ද එයාට එයාව රෙස්පෙක්ට් කරා කියලා දැනෙන්නේ කියන එක පොඩ්ඩක් ආගෙන හරි අහගෙන හරි ගියා කියලා අඩුවක් වෙන්නේ නැහැ, හොඳක් වෙනවා මිසක්. මම ඒ දුන්නේ සරලම එක්සැම්පල් එක. එහෙම නොකර එයා ගිහිල්ලා අනේ හාමුදුරනේ ඔයා ඔහොම කියන්න එපා කිව්වනම් මොකද්ද? හාමුදුරුවෝ කියයි හරි ඔය ඇත්ත මෙහෙම බෞද්ධයෙක් නොවන හින්දා ඔහොම කිව්වා කියලා තේරුම් ගන්න හාමුදුරුවෝ ඉන්න පුළුවන්. නමුත් අහන් ඉන්න මනුස්සයට ඒක හිතරි දෙන්න පුළුවන්. ඒක වෙනම කතාවක්. නමුත් ඒක එක අතකින් හාමුදුරුවන්ට ඒක ඒ හාමුදුරුවෝ එහෙම තේරුම් ගන්නේ නැති කෙනෙක් වුණා නම් එයා කියයි ඒ හාමුදුරුවෝ හිතන්න පුළුවන් මේ මට අවමානයක් කරා කියලා හිතන්නත් පුළුවන්. ඒක බෞද්ධයාගේ පැත්තෙන් එහෙම හිතන එක සාධාරණයි කියන්න පුළුවන්. අනිත් පැත්තේ ආගියු කරයි. ඉතින් මේවා දන්නේ නැති හින්දා. ඒතොර අහන්න පුළුවන්. ඒ දන්නේ නැත්නම් අහලා යන්න බැරිද? අහලා යන්න ඕන එක. අන්න ඒක තමයි තමන්ට පුළුවන්කම සර වගකීම කියන එක. At least මේ වගේ වැඩසටහන සම්බන්ධ වෙලා මෙහෙම නායකත්වයක් දරන අපිට හරි. අපි කියලා කියන්නේ ඕගොල්ලෝ. මමත් ඇතුළුව තමයි. නමුත් මං කියන්නේ අපි හැමෝටම පුළුවන් නම් මේ වගේ චූටි දේවල් ගැන පොඩ්ඩක් හිතලා යන්න. උදාහරණයකට මම දන්නවා අපි සමහර වර්ක්ෂොප්ස් එහෙම ඕගනයිස් කරනකොට සමහර ආයතනත් එක්ක වැඩ කරද්දී කරුණු කීපයක් බලනවා. සමහර වෙලාවට තියෙන්න පුළුවන් අයි දැන් මුස්ලිම් ශිෂ්‍ය ශිෂ්‍යාවෝ ගොඩක් එනවා නම් දවසම වර්ක්ෂොප් එකකට ඒ කියන්නේ යාඥා කරන්න ඒ කියන්නේ ප්‍රයාස කරන්න විනාඩි 5ක විතර වෙලාවක් ඕන වෙනවා දවල් වරුවේ හවස් වරුවේ. ඒක මොකද කරන්නේ? ඒකට arrangement එකක් කරන්න බැරි නම් අඩුම ගානේ කියනවා ඔය බාත්รูම් එක ඔතන තියෙන ටැප් එකක් ඔතන තියෙන මේ මුල්ල හරි පියුස් කරන්න කියලා හරි කියනවා. ඒක බලාපොරොත්තු අනිවාර්යෙන් මට තියෙන්න ඕන කියලා මේ මුස්ලිම් එක්කන එනවනම් ඒකත් මම හිතන්නේ සාධාරණීකරණය කරන්න පුළුවන් කියලා. ආගමේ එහෙම තව කෙනෙක් මැත්තේ එහෙම බලාපොරොත්තු වෙන කියලා කියන්නේ නැති හින්දා මම ඒක දන්නේ ඉඳ කියන්නේ. නමුත් එහෙම පොඩි අර මොකද්ද පොඩි goodwill gesture එකක් පොඩි ඒ වෙනුවෙන් Tamanට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. චූටි එහෙම background research එකක් කරලා මේ support එකක් දුන්නොත් කොච්චර දුරට මේ මිනිස්සේ හිත සතුරුවේ. අර හාමුදුරුවොත් කියන්නේ බෞද්ධයෙක් නෝනත් ඔය මිනිස්සය ඇවිල්ලා මට කොච්චර මාත්තේ ලස්සන හිටියද කියලා. ඒත් ඔය චූටි පණිවිඩය අපිට ගෙනියන්න පුළුවන් නම් ඒකෙම ගොඩක් අනවශ්‍ය ගැටලු නවත්තන්න පුළුවන්. ඒතර ඒ හින්දායි මම කියන්නේ ඔය හේට් ස්පීච් කියන එක ඔහොම definition එකෙන් පෙරලා කතා කරන්න ගියොත් අමාරුයි. අර කිව්වාගේ හැම කතාවකම දෙපැත්තක් තියෙනවා. නමුත් එහෙම කියලා අපිට හැම හේට් ස්පීච් එකකටම සමාව දෙන්නත් බෑ. ඇයි? සමහර අය මම මුලදී පෙන්නුවා වගේ plan කරලා සංවිධානාත්මක යම්කිසි අභිලාෂයන් මුදුන්පත් කරගන්න නොදන්නා වගේ අර බබා පාට් එකේ දාන කට්ටියක් ඉන්නවා ගොඩක් අය. ඒකට ඒකයි අද තියෙන සංකීර්ණ බව. ඒතොර dangerous speech කියන්නේ මොකද්ද? දැන් මේ definition එක ගොඩක් dangerous speech කියන එක තමයි ගොඩක් ලෝකේ ඔය සම්බන්ධයෙන් නීති සම්පාදනය කිරීමේදී භාවිතා කරන්න ඔය නැත refer කරන definition එක. මේක කරන්නේ සූසන් බිනිෂ් කියලා ඉන්නවා ලෝකේ authority කෙනෙක් මේ authority විශේෂඥයෙක්. එයාගේ අදහස අනුව messages that can inspire people to commit to condom wire. තමන්ගේ hate speech එක තියෙනවා. නමුත් ඒ hate speech තමයි එක කොටසක් ඔබට යනවා. මොකද්ද? ඒක ඇහුනම ඒ ස්පීච් එක ඇහුනම ඒ ග්‍රැෆික් එක දැක්කම ඒක කවුරු හරි කියවනවා තමන්ගේ හිතට වැදුනම ඒකේ ඊළඟ ස්ටෙප් එක වෙන්නේ මූට වැඩක් දෙන්න ඕන. ගේම් එකක් ගහන්න ඕන. මේක එහෙම කරන්න දෙන්න බෑ. මේක මොනව කරලා හරි හොඳින් හොන් නරකින් නවත්තන්න ඕන. ඒ ලයින් එකට ආව කියන්නේ ඒක සමාජයට යහපත් දෙයක් නෙවෙයි කියලා. උදාහරණ කියනවා ජාත්‍යන්තර වශයෙන් අර ටුටු සහ හුට්සි ගෝත්‍රික අතර ගැටලු තියෙද්දී එක පිරිසක් අනිත් අය කිව්වා ඔය කැරපොත්තෝ කියලා සඳහන් කරා. කොක්‍රෝචස් කියලා සඳහන් කරා. ඇයි? ඒ කියන්නේ ඒ සමාජයේ ඔය කැරපොත්ත කියන්නේ මොකද්ද? ටක් ගාලා මරලා දාන්න ඕන කියන කිසිම ප්‍රයෝජනයක්. ඒ වචනේම ඩේන්ජරස් ස්පීච් එකේ ගණයට දානවා. ඒකොත් ඒ සමාජ පරිසරය තුළ ඒ වචනේ කියන ගොඩක් අර එක්ස්ප්ලෝසිව් වචනක් කියලා කියනවා. දැන් ලංකාවේ බැලුවත් එහෙම මම උදාහරණ ගන්න එක හොඳ නැහැ මෙතන. නමුත් මං කියන දේ ගොඩක් අර මං වෙලාව තිබ්බොත් ගන්න අවසානයේදී ඇඩිෂනල් වෙලාව මං හිතන්නේ තියෙවි කියලා ගොඩක්ම. එතකොට මේක තමයි මගේ අන්තිම මේ තියරටික වගේ දින මේ ස්ලයිඩ් එක විතරයි.
පොදුවේ බැලුවොත් මේකත් මම සූෂන් මෙනේෂ්ගේ අර පේපර් එකකින් ගත්තේ. හේට් ස්පීච් කියන්නේ ලාර්ජ් කැටගරි නෝ කන්සෙන්සස් ඩෙෆිනිෂන්. හේට් ස්පීච් කියන එක විශාල පරාසයකට යනවා. හරි අමාරුයි ඩිෆයින් කරන්න. නමුත් තමන්ගේ වගකීම තමන්ගේ සත්භාවය මත තමයි ගොඩක් දුරට ඒක අවොයිඩ් කරන්න පුළුවන්. හැබැයි ප්ලෑන් කරලා උවමනාවෙන්ම යම්කිසි අනවශ්‍ය යම්කිසි තමන්ගේ සැඟවුණු අභිලාෂයන් මත කවුරුහරි කරනවා නම් ඒ හැටියට නැගී සිටීමත් තමන්ගේ වගකීමක් කියන එක ගොඩක් වෙලාවට අමතකුනොත් තමයි මේක ඔඩුදුවන්නේ. ඩේන්ජරස් ස්පීච් කියන්නේ ඉට් ඉන්ස්පයර්ස් වයලන්ස්. ඒක ගොඩක්ම අර මොකද්ද අර පුළුන් එක්ක මොකද්ද ගින්දරයි පුළුන්ුයි ලං කරන්න බෑ කියනවනේ. නැත්තම් සාධාරණ කෙනම් පෙට්‍රල් ෂෙඩ් එකේ සිගරට් පත්තු කරන්න එපා කියනවනේ. ඒ වගේ සිගරට් බොන මනුස්සයා මම ඒක හරි වැරදි කියන්නේ නැහැ, මම බොන්නේ නැහැ. නමුත් සිගරට් බොන මනුස්සයා බොන එක බීපු දෙන් එයාගේ යවන දුම වායු ගෝලට එකතු වෙනවා කිව්වට පෙට්‍රල් ෂෙඩ් එකේ නිදහස දෙන්න බෑනේ. එයා බිව්වා කියන්නේ හැමෝගේම ජීවිත අනතුරු. ඉතින් ඒ වගේ අපි ඒකත් යම්කිසි සබ්ජෙක්ටිව් මේකක් තමයි තියෙන්නේ. හේට් ස්පීච් එකක් දැන් මම අර ෆේක් නිවුස් වගේ නෙවෙයි හේට් ස්පීච් එක ඉන්ස්පයර් වෙන්න මාර්කේ පොර ඩේන්ජරස් ස්පීච් වෙන්න පුළුවන් අවස්ථා තියෙනවා. උදාහරණයකට මේක බලන්න. මම දැන් අපි හැමතිස්සෙම කියන්නේ ඇත්තම කියනවනම් මම මේ මගේ පෞද්ගලික අදහස මම කියන්නේ ලංකාවේ බොහෝතරයක් කතා කරන 60ක 70ක භාෂාව සිංහල වෙන්න වෙන්න පුළුවන්. ඇත්තම කියනවනම් ගොඩක්ම මේ සබ්ජෙක්ට් එක තියෙන්නේ සිංහල කන්ටෙන්ට් තමයි. ඒක අපිට නැහැ කියන්න බෑ. ඇයි සමහරවල් සංහිඳියා වගේ සබ්ජෙක්ට් කතා කරලා ඇයි අපිට විතරක් සංහිඳියා උන්ට නැද්ද කියලා අහනවනේ. උතුරට ගිහිල්ලා කරාම අහනවා ඇයි අපිට විතරක් කියන්නේ දකුණට නැද්ද කියලා අහනවා. නැගෙනහිර ගියාම අහනවා ඇයි අපිට කියන අර සිංහල දෙමළයට කියන්නේ කියලා කියනවා. ඒ වගේ තමයි බෝලේ පාස් කරනවා. ඉතින් ඒ වගේ හැබැයි මම අද උදාහරණ පර්පස්ලි ගත්තේ මේ වීරකේසරි පත්‍රයේ මේ ethics අය කියලා මොනිටරින් කණ්ඩායම ගත්ත එක. එතන වුණත් ඒ කියන්නේ තමිල් ලේන්ජර් අඩිත්කොලේ ඒ කියන්නේ දෙමළ තරුණයෙක් අඩිත්කොලේට මොකද ගහලා මරලා තිනවා කියන නිවුස් එක. එතකොට ඒක කියන්නේ ඉස්සෙල්ලාම එයා දෙමළ තරුණයෙක් කියන එක ඇයි උලුප්පල දක්වන්න ඕන කියන ප්‍රශ්නයක් ආනවා. මේකට හරි වැරදි ඔයගොල්ලෝ කියන්නේ මම උදාහරණයක් දෙන්නේ මේක. මේක හේට් ස්පීච් නේ, මේක ඩේන්ජරස් ස්පීච් මගේ අදහසේ හැටියට. එතකොට ඒකේ නිවුස් එක තව යනවා සම්භවත්තිල් කුරිත්ත පහදියේ සේරඳත් ඒ නම දාලේ පුද්ගලයා මෙහෙම මේ නම සඳහන් තමිල් ලිලෙන්ජනේ දෙමළ තරුණයාව මරා දමා තිනවා. එයාගේ බොඩි එක මෙහෙම රත්නපුර ප්‍රදේශයේ ඉස්පිරිතාලේදී දැන තියලා තිනවා කියලා. හැබැයි අවසාන අර පැතිරින මේ කියන්නේ මොකද්ද? අවාරු මුරේපාඩු පදිවි සේදුල්ල ඉලෙන්ජන් අදන් පින්නර් வீடு திரும்பும் போதே பெரும்பான்மை இனத்தவர்களே ඒ කැලේ නෝ අර රතු කරලා තියෙන එක තමයි. ඒ කියන්නේ මොකද්ද? බහුතර මොකද්ද මේ සුළුතරේ බහුතරයට අයත් පිරිසක් විසින් පහර දුන්නා කියලා report කරන නිවුස් එක. නොකිය කියන්නේ සිංහල අය ගැහුවා කියන එක. ඇයි එහෙම කියන්නේ? ඕක උලුප්පල දක්වන්න හේතු වෙන්නේ නිවුස් එක අර අපි දිවයිනේ කතා කරේ විරකේසර කියන්නේ මම පෞද්ගලික දැනුම සාමාන්‍ය හොඳ paper එක. නමුත් සමහර reportersලා editor ගේ අතපසුවේ මේක වෙන්න පුළුවන්. ඉදවේන කියලා දිවෙන තියෙන හැම එකක්ම මොකද ජාතිවාදයක් අවශ්‍යනවා කියලා කියන්නත් බෑනේ. නමුත් අර CT100 එකේ උනේ වගේ තමයි මේක. අවසානයේ මොකද වෙන්නේ? මගේ අදහස හැටියට මේකේ ethics පැත්තකින් තියමු. තියන්න එපා, තියමු. නමුත් මේක dangerous speech තමයි. මේක දැක්කම අර inspires violence කියන එක. ඕක හරියට කියවපු දෙමළ මිනිස්සයාට සමහර වෙලාවට එන්න පුළුවන්. අඩේ මේ සිංහලුන් මගේ උන්ව මරනවා නේද? අපේ ජන කොටසය මර මුන් මොහොම්ම තමයි කියලා සමහර යුද්ධයේ අමහිරි මතකයන් තියෙන්න පුළුවන්. ඒව ඔක්කොම එකතු වෙලා උතරින් තවත් වෛරයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ වගකීම. ඒතර මේ ප්‍රධාන තලයේ මෙහෙම වෙනවා නම් ඇයි අපිටත් ගොඩක් පරිස්සම් වෙන්නේ නැතුව ඉන්න බැරි කියන ප්‍රශ්නේ නම. තව ස්ලයිඩ් එකක්. මේක මම සම්බන්ධ වෙලා තියෙන උනූර එකත් එක්ක අපි කරපු කැම්පේන් එකක්. සැබෑ ශ්‍රී ලාංකිකය anu කවුද කියලා. එතකොට අපි මේ ඉන්න ප්‍රධාන පෙළ ATR රත්නලා ඉදලා ප්‍රධාන පෙළේ පුද්ගල ජන විවිධ ජනකොරස්වල පුද්ගලයන්ගෙන් මේ එක පිරිසක් විතරයි. ඊට අමතරව තවත් කට්ටි ඉන්නවා. මේගොල්ලෝ කතා කරා ඇත්ත ශ්‍රී ලාංකිකයෙක් කියන්නේ මේ වගේ පොදු ගුණාංග තියෙන අපිට තිබ්බ පොදු ගුණාංග අමතක වුණා. අපේ සිනහව අපේ එකිනෙකාට උදව් කරන එක, අපි කොච්චර වෙනස් වුණත් අපි එකිනෙකා හා සහයෝගයෙන් වැඩ කරන එක, අපේ විවිධත්වය ලස්සනක් කියලා හිතනවා මිසක් ඒක තර්ජනයක් කියලා නොහිතන එක කියලා එක අදහස ඉදිරිපත් කරා. එතකොට කුමා සංගකාරකෙත් මේ වගේ වීඩියෝ එකක් සැබෑ ශ්‍රී ලාංකිකයන් කියලා කියන්නේ විවිධත්වය අගය කරන පුරවැසියෙක් මේ කැම්පේන් එකේදී කතා කරා. එතන කුමාගේ මේවට ආපු කමෙන්ට්ස් බලුවොත් ඔව් ඇති මට කියවන්න බෑ හැබැයි ඒක එච්චර හරි නැහැ.
මේ සයිට් එකේ තියෙන හැම ට්‍රූෂල එක සමහර ඒවා කුණුහරුපත් තිනවා සමහර ඒවා හරිම වල්ග කියලා කියනවා සමහර ඒවා Tamanට මම මේ ගොඩක් පෙරලා තමයි මේකද ගෙනාවේ ඔයි ඒක දැන් ඊළඟට තියෙන එක උනත් මම සමාව ඒක තරලි ඔෆෙන්සිව් වුණා නම් ඒකත් හේට් ස්පීච් අදහසක නෙවෙයි නේද ඉගෙන ගන්න ඕන හින්දා එතකොට මේ මේ තියෙන ඒවා කියවන්න බෑ නමුත් මේ මම මේ තිබ් එකේ හොඳ ඒවා ගෙනාවේ ඔය වගේ බනිනවා ඇයි තමන්ගේ මතයට විරුද්ධ මතයක් තියෙන හින්දා. එතකොට ඒකම මුරලිදරන් දෙමළින් කතා. ඇයි සංහිඳියාව අපිට විතරද උන්ට නැද්ද කියලා අහනවානේ. ඒතර දෙමළ කට්ටියට දෙමළ භාෂාව කතා කරන. දෙමළ දෙමළ වෙන්න පුළුවන් මුස්ලිම් ජනකොට වෙනවා ඒ බහුතරයට. පණි ඔය පණි විදිහම ගිනිච්ච දෙමළ භාෂාවෙන්. ඒ පාර ඉතිරිනුත් එන්න පටන් ගත්තා. මුරලිදරන් කියන අහනවා මේවත් කියවන්න බෑ. මේ විදිහ හොඳ අවම ඒවා තමයි මම දැම්මේ. ඉතින් ඔවා හොඳ මේවා අපිට හිනා වෙන්නත් ඕන අඬන්නත් ඕන දේවල්. තව කෙනෙක් ඉති මුරලි ලංකාවේ කෙල්ලෙක්ව බැන්දේ නැති එකත් ප්‍රශ්නයක් වුණා මේකට. ඒකත් තියෙනවා. ඉතින් මේ මම ගිනාවේ අවම ලෙවල් එකේ ඒවා. ඉතින් මම මේ කියන්න ආවේ මේ අද අපේ සමාජයේ තියෙන තත්ත්වය. ඒතර ඒක බලද්දි මේවා මොකද්ද මේ නෝ ලිමිට් ටොපියයි අලුත් ගමයි කියන්නේ මොකද්ද කියලා හිතන ඕවා ටික බලද්දි. උදාහරණයකට. ඉතින් මම ඒ ප්‍රශ්න ගැන කතා කරන්නේ හැමෝම දන්නවා ඒක. හැබැයි මම කියන්නේ මේ හැම එකකම යම්කිසි තමන්ගේ අදහසට වෙනස් අදහස් දරන අයට ඒක තමන්ගේ මතයට එන්න ඕන කියන අදහසින් කරන ප්ලෑන් කරන නැත්නම් සංවිධානාත්මක කරන මේ හේට් ස්පීච් සහ ඩේන්ජරස් මේ මෙතනත් මේ වගේ ගොඩාක් මීම්ස් එකතු වෙලා තමයි අර වගේ ගින්දරක් ඇති වුනේ. ඒ අවිශ්වාසය. ඉතින් ඒවා ගැන අපි පරිස්සම් වුණේ නැත්නම් අපි බහුතරයක් මම හිතන විශ්වවිද්‍යාල කට්ටිය නම් අඩුම ගානේ යුද්ධයේ අග කාලේ හරි යමක් කමක් තේරන අය. දාද කාල ඉස්කෝලේ යන ළමයි බැලුවා නම් බහුතරයක් 2000න් පස්සේ ඉපදිච්ච කට්ටිය. ඒතර ඒගොල්ලන්ට යුද්ධයේ අවසාන කාලය ගැන වුණත් මතක නැහැ ඇවිත් ඉතින් කිරිබීලා මොන්ටසූරි යන කාලේ තමයි යුද්ධය ඉවර වුනේ. හරියට බැලුවොත්. හැබැයි මෙතන ඉන්න කට්ටිය යම්කිසි මතකයක් තියෙන කට්ටිය. මම ඉපදුනේ 83. ඒතර මම ඉපදිලා තියෙන්නේ මේ යුද්ධේ පටන් ගත්ත අවුරුද්දේ. එතකොට අපි දන්නව කොච්චර කුරිරුද කොච්චර බරපතලද අපිට අඩුම ගානේ ඉතුරු අවුරුදු ගාන ජීවත් වෙන තියෙනවා නම් ඒ ගාන හරි නැත්නම් අපේ ළමයිට හරි දෙන රටේ ආපහු ඔය ප්‍රශ්න ඇති වෙන්න ඉඩ දෙනවද කියන දෙයට උත්තරයක් හැටියට තමයි මමත් මේ අර ඉස්සල ප්‍රශාන්ත් කියපෝගේ විවිධ කටයුතු වල යොමු වුනේ. එතකොට අවසාන ස්ලයිඩ් දෙක. දැන් ඉතින් අමාරු වෙන එක අහගෙන ඉන්නත් අමාරු වෙන්නේ. මම දැන් විනාඩි 20 කියලා හරියටම 35ක් කරන් තිනවා. කවුන්ටරින් ෆේක් නිවුස්. දැන් කවුන්ටර් කරන්න කවුන්ටරින් කිය මේක කොහොමද අපි නැති කරන්නේ? මේක ප්‍රශ්නයක් නම් හැමෝම ප්‍රශ්නයක් කියලා පිළිගන්නවා නම් කොහොමද? මම ගොඩාක් විස්තර යන්නේ නැහැ. අපිට ප්‍රශ්නෝත්තර වලදී ගන්න පුළුවන්. මම ප්‍රධාන කරුණු හතරක් ගත්තා ෆේක් නිවුස් වලට. මේ අර මුලදීම පෙන්නපු වගේ දේවල්. එකක් ෆැක්ට් චෙක් කරන. ෆැක්ට් චෙක් කියන්නේ ඇත්ත කරුණ හොය අර CT 100 එක ෆැක්ට් චෙක් කරානේ. අර බයික් එකේ පින්තූර තියෙනවා නම් ඒක අර කාට හරි අර උදාහරණයක් ගත්තොත් ඔය බයික් එක කොහමද අදිවලති 1000 cc වෙන්නේ කියලා කොහමද කාටද කියන්න පුළුවා. වීඩියෝ තියෙනවා, ජනමාධ්‍යෙන් ගත්ත එක තියෙනවා, පොලිස් වාර්තාව තියෙනවා, උසාවියේ දාපු එක තියෙනවා, මෙඩිකල් රිපෝට් හැම එකෙම මොඩල් එක, චැසි නම්බර් ඔක්කොම තියෙනවා. ඊට පස්සේ කොහමද අදිවලති එකක් වෙන්නේ? ඕක එක ප්‍රශ්නයක්. දුවම ප්‍රශ්න අහපු ඉඳන් අද මේ ගැන මිනිස්සු hina වෙලා ඒක කොච්චර ඛේදනීයද කියලා කියන්නේ. අනිත් පැත්තෙන් තවත් තියෙනවා. මම කියන ඔය අලුත්ගම දිගන වගේ අවාසනාවන්ත සිදුවීම් වෙනකොට ඔය මුස්ලිම් සමාජයේ ඇතුලේ සමහර WhatsApp groups වල ආව පින්තූර මෙන්න මෙහෙට ගහලා මෙහෙම මාරලා කියලා. සිංහල සමාජයේ අර ඒ වගේ මත්ින්ද වතාවද ධර්ණ පිරිස අතර එකක් ගියා. විශේෂයෙන් දිගන ප්‍රශ්න අපල අන්න හාමුදුරු කෙනෙක්ට බෝම්බයක් ගහලා මරලලු කියලා. දැකලා ඇති. මේවා මොකද පින්තූර දාලා ග්‍රැෆික් දාලා ලේ ඔක්කොම තියලා සමහර දේවල් බැලුවොත් අර මුස්ලිම් සමාජය ඇතුළේ සැරිසරපු සමහර දේවල් හැමදයක්ම නෙමෙයි මම මේක අවතක්සේරු කරනවා නෙවෙයි මැග්නිටියුඩ් ඔෆ් ද වයලන්ස් නමුත් මියන්මාරේ නැත්තම් වෙන කොහේ රටක වෙච්ච පරණ එකක් අරගෙන ආපහු පොඩක් එඩිට් පාරක් දාලා යවපුවා තිබ්බා. ඒ වගේම තමයි හාමුදුරුවන්ගේ මේකත් සමහරට කවුද කිව්වා අර යුද්ධ කාලේ වෙච්ච පින්තූරයකුත් අරගෙන ඒක එඩිට් කරලා මෙන්න බෝම්බ ගහලා මරලා කියලා කිව්වායි කියලා. ඉතින් හැබැයි ඒ වෙලාවේ ආවේගශීලී මිනිස්සු ඒකෙන් වයලන්ස් එකට තවත් පොළඹනවා. ආ හොඳ වැඩේ උන්ට වෙච්ච දේ කියනවා. තව ටිකක් කරන්න ඕන. අපි ගියේ නැත මුන් කරන දේ කවුරු හරි පොඩක් මතක් කරලා දෙන්න ඕන කියනවා නේද? එහෙම අපි කටින් කියුවේ නැත හිතපු කට්ටියත් ඉන්න පුළුවන් සමහර වෙලාවට. ඉතින් හැබැයි ඒක කොච්චර සාධාරණ දේ යමෙක් හිතන දේ අපිට නවත්තන්න බෑ. නමුත් ඒක කොච්චර සාධාරණ සිතිවිල්ලක්ද කියලා අපි මේ ෆැක්ට් චෙක් නොකර Google එකේ Google කරලා බලන්න රිවර්ස් ඉමේජ් චෙක් කියලා ඇච්ච සර්ච් කියලා දැන් කරන්න එපා පස්සේ කරන්න. ඒකේ තියෙනවා රිවර්ස් ඉමේජ් සර්ච් කියලා සමහර third party websites උත් තියෙනවා Google එකේමත් තියෙනවා. යම්කිසි පින්තූරයක් අපිට සකකට උතුර ඒක upload කරොත් ඒගොල්ලෝ ඒකේ මීට කලින් කොහෙද publish වුනේ කියලා යම්කිසි මට්ටමකට විස්තර දෙනවා. ඒතර අපිට බලන්න පුළුවන් මේක ඇත්තටම දැන් අර මං උලදී දාපු පින්තූරේ ඇත්තටම ඊයේ ගත්ත පින්තූරයක්ද මේ
පරණ කාලේ ගත එකක්ද කියලා චෙක් කරගන්න පුළුවන්. හැබැයි ඒ හැම එකටම වඩා ඒ කියන්නේ රිවර්ස් ඉමර්ජ් සර්ච් උත් තියෙනවා. ඒක තේරුම් ගන්න ලේසිම වැඩේ. අර Facebook වල ඉන්නවද හැමෝම? මම ඇඩ් කරන්න නෙවෙයි ඇහුවේ, නිකන් ඇහුවේ. Facebook වල ඉන්නවනේ හැමෝම. එතකොට Facebook වල තමන් ෆොටෝස් අප්ලෝඩ් කරාම සමහරට සජෙෂන්ස් එනවනේ. Is this so and so? Do you want to tag him or her කියලා අහනවනේ. ඒ කොහොමද? Facial recognition software තියෙනවා. ඒ facial recognition software එකක් basic Facebook එකක run කරනවා නම් ඉතම pay කරලත් ගන්න පුළුවන් සමහර software තියෙනවා. පින්තූරයක් දැම්ම ඒ පින්තූරේ matrix ඒවා websites වල ඔක්කොම search කරලා බලන්න මේක මීට කලින් කොහෙද publish වෙයි. ඉතින් මේවා fact check කරන්න පුළුවන් විදි. තව web URLs සමහර වෙලාවට අන්න website එක ආවා කියලා news එකක් තියෙනවා. මට අද ඇත්තටම ගන්න හිටපු තව එක දෙයක් අමතක වුණා. පහුගිය කාලෙදී මේ සතියක්කට කලින් විතර ගියා දිවයින පත්‍රයේ වගේ එකක් මොකද්ද ප්‍රභාකරන් මෙරු මරා දැමීම නීති විරෝධී බව උසාවිය කියයි. ෆොන්සේකා හැර අනිත් සියලු දෙනා වැරදි කරුවන් කරයි කියලා අර ෂෙයා වුණා මතකද සමහර කට්ටිය. මට ඒ පින්තූරේ මට ගන්න බැරි වුණා. මම බලන්නම් පුළුවන් නම් ඒක මට ඒක අද උදේ මම ඒක අප්ලෝඩ් කරන්න හිටිය මට අමතක. මේක ගොඩක් ෂෙයා වුණා. බැලුවොත් අර දිවයින පත්‍රයේ ඉරිදා දිවයින වගේම අරගෙන ෆේක් පේජ් එකක් ඩිසයින් කරලා කවුද? ෆොටෝෂොප් එකේ. හරිද? ඒතර අහන අවසන් මේකද යහපාලනේ කියලා. ඉතින් යහපාලනේ නැද්ද වෙනම කතාවක්. මම කියන්නේ මේ ඒ වගේ. ඉතින් ඔහම එතකොට ඒක දිවයින පත්‍රයේ වගේ ඇඟෙව්වා. කවුරු හරි මේ මොකද්ද කියලා zoom කරලා බලලා මේ කවද්ද දිනේ තියෙන්නේ ඇත්තටම දිවයින මේ පත්‍රයක් මෙහෙම ගියාද කියලා බැලුවා නම් එතනින් කවුන්ටර් කරන්න පුළුවන්. සමහර දාලා වෙබ්සයිට් වල මෙහෙම සඳහන් වුණා කියලාද? ඒ වෙබ්සයිට් එක මොකද්ද? www නැත්නම් නිකම් මොනවා අකුරු ටිකක් දාලා .wordpress.com blogspot.com මොකද්ද? IT දන්න කට්ටිය කියන්නේ WordPress blogspot.com වලින් ඉවර වෙන වෙබ්සයිට්ස් මොකද්ද? නොමිලේ ෆ්‍රීලි ගන්න පුළුවන් සයිට්ස් ඕනම කෙනෙක්ට ඕනම දයක් සාමාන්‍ය විදිහට කරන අප්ලෝඩ් කරලා ඒක ස්ක්‍රීන්ෂොට් එකක් ගත්තා අන්න වෙබ්සයිට් එක තිබ්බ කියලා දානවා. ඉතින් මෙච්චර අපි කොච්චර රැවටෙනව ඇතිද? අපිම. අපි කොච්චර මෝඩ වෙනවද? ඒ හින්දා ෆැක්ට් චෙක් කවුන්ටර් කරද්දිත් මේ විස්තර බලන්න ඕන. ඊළඟ reporting and accountability facebook නම් facebook twitter නම් youtube නම් මේ හැම එකෙම user guidelines තියෙනවා. මම පෞද්ගලිකව නම් කියන්නේ මේ එකක්වත් 100ක් අංග සම්පූර්ණ නැහැ. නමුත් අපිට පුළුවන් නම් අඩුම ගාන ඒකේ තියෙන report feature එකට ගිහිල්ලා මේක මෙහෙම දෙයක් කියනවා මේක ඇත්ත නෙවෙයි මේක fake කියලා. විශේෂයෙන් facebook වල මම දන්න තරමට ගොඩක් වෙලාවට මේ content ගැන complaint කරාම ඒගොල්ලෝ ලේසියෙන් බැලෙන්නේ නැහැ හරියට. නමුත් fake profile නම් serious ඒගොල්ලෝ. fake profile එකක් ගිහිල්ලා සමහර ඉන්නවා මොකද හන්තානේ කොල්ලා කියලා ඉන්නේ මොකද ඒක ලින්ක් එකේ නම නැත්නම් නමක් නෙවෙයි. ඒතර Facebook එකේ ඇල්ගොරිතම් එක හැටියට මේක හන්තානේ කොල්ලා first name last name. නමුත් ඇත්තටම කවුද? fake profile. ඕක කියලා ටග් ගාලා report කරන්න මම උදාහරණයක් ගත්තේ. ඒක කෙලින්ම ඒගොල්ලෝ අහනවා ඔයාගේ ID එකක් දෙන්න අපිට verify කරන්න කියලා. ID දෙන්න බෑනේ හන්තානේ කොල්ලා කියලා. එතකොට ඒක බස් ඒ page එක down කරනවා profile එක. ඉතින් මේ වගේ අපිට effective ways use කරන්න පුළුවන් මේ එකොත් මේවා ගොඩක් වෙලාට මේ fake news නැත්නම් hate speech dangerous speech පතරන කට්ටිය කවදාවත් තමන්ම ඒක තමන්ව තමන්ගේ අනන්‍යතාවය කියන්න කැමති නැහැ. ඇයි තමන් කියන්නේ බොරුවක්? තමන්ට ලැජ්ජාවක් කියලා දන්නව නැත්නම් ඒක හොයන්නේ නෝක. අවසාන කරුණ මේකෙදි engage and demand correction. පත්‍රයක් නම් පත්‍රයට, website නම් website, පුද්ගලෙක් නම් පුද්ගලයට. පණිවිඩයක් යවන්න, message එකක් දෙන්න, කතා කරන්න කියන්න, ඔයා මේ කරන දේ වැරදි, මේක මෙහෙම නෙවෙයි, මේක ගැන කරුණාකරලා correction එකක් දාන්න. පාඨකයෙක් නම් පාඨකයෙක්ගේ අයිතියක් තියෙනවා, දාන්න පුළුවන් මෙහෙම කියලා තියෙනවා මේක CT මේකක්, මේකට එහා සමාන ප්‍රසිද්ධියක් ලබා දෙන්න කියලා ඉල්ලන්න පුළුවන්. ඉතින් මේවා මම ටක්ටක් ගාලා යන්නේ මේ මගේ අවසාන slide එක. countering hate speech කියන එක අර fake news එක අර විදිහට පොදු කරනු hate speech කව තව චුට්ටක් වැඩිපුර යනවා. awareness about the context වැඩගත් වෙනවා. මොකක්ද ඒකෙන් අදහස් කරන්නේ? ඔයා කළුයි කියලා අපි කියනවනේ සමහර කටේ බලාගෙන මූණට කියන්නේ අරයා කළුයි කියලා කියනවනේ. කළු කියන්නේ ලස්සන නැහැ කියන එක නෙවෙයි. මිනිස්සු හිතනවා කළු කිව්වොත් කැතයි කියලා. ඒක අදහසක්. හැබැයි ඇමරිකාව වල එහෙම ඒකට හා සමානතාව වර්ඩ් එකක් තියෙනවා N word කියලා කියනවා. ඒක යූස් කරන්නත් එපා කියලා කියනවා. ඉතින් ඔය කළු කියන වචනේ පාවිච්චි කරොත් ඒක හරිම offensive. හරිම වැරද්දක් කියන level එකට අවිල තිනවා. ඒතර ලංකාවේ එහෙම නෑ. තාම අරසල් joke එකකට උඹ ඉතින් කළුයිනේ කියනවනේ. අයි අපි කළුද? අපිට කෑම නැද්ද? අපිට අපිත් එක්ක කතා කරන්නේ නැද්ද? අද සමහර මේ ලන්ච් ටයිම් වලත් කත්ටි කතා එහෙම දැනුත් කියලාත් ඇති කට්ටිය. ඇයි අපි ඔටුවද? ඔටුව නම් එහෙම ගන්න බෑ. කළුද කියලා අහනවානේ. ඉතින් මම උදාහරණයක් ගත්තා. ඒ කන්ටෙක්ස්ට් එක අදගත් වෙනවා. දැන් ලංකා පිට සමහර රටක ඒක නොවෙන්න පුළුවන්. ලංකාවේ හැටියට ඒක මේ මොකද්ද? සමහර වෙලාවට
ඒ කොන්ටෙක්ස් එක තේරුම් ගත්තේ නැත්නම් ඒක ඇත්තටම හේට් ස්පීච් එක තේරෙන්නේ අර කැරපොත්තගේ කතාව රුවන්ඩා වල කැරපොත් අපි ඉතින් කැරපොත්ත කියන්නේ මොකද්ද මචං ලুকু ප්‍රශ්නයක් නෑ නේ කියන පුළුවන් නමුත් එහෙ අර කැරපොත්ත කියලා කිව්වොත් විනාශ කළ යුතුයි කියන අදහස දෙන හින්දා ඒක ගොඩක්ම බරපතලයි ඉතින් ඒ කොන්ටෙක්ස් එක තේරුම් ගන්නත් ඕන හේට් ස්පීච් එක කවුන්ටර් කරන්න කලින් නැත්නම් ඒ නැත්නම් අපිට ඒක හේට් ස්පීච් එක තේරුම් ගන්න අමාරු වෙන්න පුළුවන් ඉවැලියුවේටින් ප්‍රොබබල් ඉම්පැක්ට් ඇන්ඩ් ඉන්ෆ්ලුවන්ස් සමහර වෙලාවට තියෙන තව එක දෙයක් Facebook profiles වෙන්න පුළුවන් pages වෙන්න පුළුවන් Twitter වල තියෙන Twitter handles වෙන්න පුළුවන් YouTube වල සමහර web videos වෙන්න පුළුවන් YouTube වල views ඇත්තේ about 30ක් 35ක් විතර අරකේ friends කියලා add කරලා තියෙන්නේ 40 දෙනෙක් විතර නැත්තම් page එකක් ඇත්තේ like 100ක් විතර තියෙන Twitter නම් followers ලා 50 60ක් ඇති මෙහෙම එක්කෙනෙක් එක්ක අපි යම් කිසි ගැටලුවක් දැක්කය කියලා එයාව එන්ගේජ් කරන්න ගිහිල්ලා මෙයා මෙහෙම කිව්වා කියලා හැමෝටම ප්‍රසිද්ධියක් දීලා මගේ ඇත්තේ ට්විටර් එකේ 5000ක් විතර ෆලෝවර්ස් ලා මගේ Facebook friends ලා කේමු 1000ක් ඉන්නවා මම මොනවා හරි ෂෙයා කරොත් තව 1000කට දකින්නවා ඉතින් මේ නිකන් ඉන්න මේ 20ක්වත් නොදකපු දේ මම බූස්ට් කරලා දෙනවා ඒකත් පරිස්සම් වෙන්න ඕන ඇයි නැත්තම් වෙන්නේ මොකද ඒක ඒකට වෙන දේවල් කරන්න පුළුවන් නමුත් ඒවා අර probable impact and අපේ එක ප්‍රසිද්ධිය ටේක් අප් කරොත් ඒකේ මොකද්ද වෙන හොඳ නරක කියලා බලන්න ඕනේ නැත්තම් අර 10 දෙනෙක්ට විතර පේන තිබ්බක මම හින්දා ඒක මල්ටිප්ලයි වුණා නම් මොකද වෙන්නේ අද උදාහරණයකට අර කැලෑ පත්‍රයක් තියෙන එක කවුරු හරි පත්‍රයේ ගිහිල්ලා ඇඩ්වර්ටයිස්මන්ට් හැර දැම්මුත් ලක්ෂ ගණනකට යන්න පුළුවන් ඉතින් ඒක අපි පරිස්සම් සමහරට එක පාරක පෝස්ටර් තුනක් තිනවා නම් ඒක ගැන පින්තූර අරගෙන Facebook දාලා මචං මෙහෙම කියනවා මේක වැරදි නේද කියනවට වඩා ඒ පෝස්ටර් තුන උඩින් මම මොන හරි අයවල දාලා තක් ඉරලා දාන එක ලේසි ඉෆෙක්ටිව් ඊට වඩා දේවලුත් කරන්න තියෙනවා මම පස්සේ කියන්න නමුත් ඒ වගේ අපි ඒ ජජ්මන්ට් එකක් ගන්න එක වැදගත් වෙනවා ඊට පස්සේ knowing platform guidelines එක ගොඩක් කියවගේ Facebook Twitter වගේම ඒ හැම ආයකම අර අපි කවුරුවත් කියවන්නේ නැහැ මමත් ඇතුළුව I agree කියලා දාලා අපි sign up වෙනවා පළවෙනි දවසේ ඒ අර I agree කියන එක ඔය ඔක්කොම තියෙනවා තව කෙනෙක්ට හානියක් කරන ජාතිකත්වය නැත්නම් ආගම නැත්නම් තමන්ගේ ෘචිකත්වය මේ හැම දෙයක් මත කවුරු හරි ඒගොල්ලන්ට මේ අවමානයක් කරනවා නම් ඒක බරපතලයි අපි ඉවත් කරනවා කියලා අපි agree කියලා කියනවා කවදාවත් අපි කියවන්නේ ටැග් ගාලා ස්ක්‍රෝල් කරා ක්‍රියේට් කරා ගියා ඉතින් ඒක හැබැයි කියවුවොත් තේරුම් ගන්න පුළුවන් මොන වගේ දේවල් වලින්ද අපිට ඒකම ටූල් එකක් හැටියට අර ඒවා ප්‍රොපගේට් කරන නැත්නම් ඒවා විස්තර යවන එක්කෙනාව නැත්නම් පුද්ගලයා නැත්නම් page එකට යම් කිසි හානියක් නැත්නම් හානියක් කියන යම් කිසි ඒකට විරුද්ධ පියවරක් ගන්න පුළුවන් ඊට පස්සේ counter message audience and content මේකත් අදගත් වෙනවා දැන් තවත් අපි අති වෙන ලොකුම වැරද්දක් තමයි යම් කිසි දෙයක් හරි නැත්නම් අපි අපි වගේම හිතන අපේ යාළුවොත් එක්කිනෝ අර කැත වැඩක් නේද කරලා තියෙන්නේ අපරාධ නේද ඒක බොරු නේද පව් අපේ මිනිස්සු පව් අපේ මිනිස්සයා එයාට මෙහෙම කියනවනේ අපි දන්නවනේ යා කොච්චර අහිංසකද මෙහෙම අපි කියන සාමාන්‍ය දේවල් වලින් හැබැයි එයාගෙන වැරදි මතේ අපි අතර වැරදි මත යන්න අපිට එයාගෙන වැරද්දක් කියව කියලා ප්‍රශ්නයක් වෙන්නේ පුද්ගලයාට ඕ ඒ කණ්ඩායමට ඕ අනන්‍යතාවයට නමුත් ඒ වැරදි මතේ ගිහිලා තියෙන පිටස්තර අයට නම් අපේ කවුන්ටර් මෙසේජ් එක තියෙනෝනේ ඒ අයට මේ හරි වැරද්ද කියලා දෙන විදියට උදාහරණයකට දැන් අර අර no limit ટોපිය ගමුකෝ දැන් මුස්ලිම් කට්ටිය ඕන් කරන කඩයක් ඉඳ මේකේ ટોපි දීලා ඒ ટોපිය නැත ඒ ජෙල් පැකට් එක තියෙන ඇඳුම ඇඳපු සිංහල අයට මෙහෙම වෙනවා කියලා නේ චෝදනාව එල්ල කරන්නේ උදා මම මේ උදාහරණ ගත්තේ තේරුම් ගන්න පහසු වෙන්න. එතකොට ඒක අපි දැන් ඔය ඔය උගත් සාමාන්‍යයෙන් දන්න කියන පිරිස අතර උගත්යයි කියන සාමාන්‍ය දන්න කියන පිරිස අතර හරි මෝඩ වැඩක් නේ කියලා හිනා වෙන එක ඒකේ ඉෆෙක්ට් එක නැති වෙන්නේ නැති වෙන්න පුළුවන්. මුකුත් නොදන්න මනුස්සය හිතන අම්මෝ ලොකු කුමන්ත්‍රණයක් වෙනවා කියලා. ඒ ඒ මනුස්සයට මේක ඉදිරිපත් කරන්නේ කොහොමද? ඒ කවුන්ටර් මෙසේජ් එක වෙන්න ඕන ඒගොල්ලන්ට තේරෙන භාෂාවෙන් එක්කෝ වෛද්‍යවරයෙක් අර අපේ ආර්ය සේනියු ගමගේ මහත්මයා ඉන්න කාලේ එයා ලස්සනට ඒක පැහැදිලි කරලා තිබ්බා ඉතින් ඒ වගේ යම් කිසි වැලිඩේෂන් එකක් තියෙන්න ඕන නැත්නම් යම් කිසි චරිතයක් නැත්නම් විද්‍යාත්මක පැත්තක් පේන්න ඕන මෙහෙම නැතුව ඔක කිව්වොත් මොකද වෙන්නේ ඒක ඒ පිරිසට හරියනවා අපි හිතන අපිට ඕන කට්ටියට ඔක කියාගත්තා හරියට සතුරු වෙනවා ඒක අන්ඩර් ඒ කියන්නේ අපේ තියෙන පොටෙන්ෂල් එක අන්ඩර් යුටිලයිස් වෙනවා අවසාන වශයෙන් definitive follow up action එකක් ගන්නත් ඕන මේ hate speech කියන එක ඕක report කරන විතරක් නෙවෙයි අපි අතරින් කී දෙනෙක්ද මම කාටවත් අත උස්සන්න කියන්නේ නැහැ hate speech එකක් මෙච්චර වුණා කියලා අඩුම ගන්න පැමිණිල්ලක් ඉදිරිපත් කර මගේ යාළුවට මෙහෙම කතා කරා මේක මේක එයාගේ අයිතිවාසිකම් කඩවීමක් මේකට මම කැමති නැහැ කියලා පැමිණිල්ලක් තමන්ගේ විශ්වවිද්‍යාලය වෙන්න පුළුවන් තමන්ගේ ආයතනය වෙන්න පුළුවන් HR ට වෙන්න පුළුවන් රෙජිස්ට්‍රාර් ට වෙන්න මෙහෙම දෙයක් වෙනවා මෙහෙම කණ්ඩායමක් ඉනවා මේකට පියවර ගන්න කියලා නාමික නැත්නම් නිර්නාමිකව හරි නැත්නම් යූනියන් එකක් කරා හරි එහෙම නැත්නම් අඩුම ගානේ අපි කවුරු හරි මේ වගේ කටයුත්තක් ගැන සාමාන්‍යයෙන් ඉස්සරහට කතා කරලා තියෙන නැහැ කියන්නේ නැහැ මම කොච්චර ප්‍රවණතාවක් තියෙනවද
අපි ඔය ඔක්කොම කරලා වැඩක් නැහැ. ඒකත් කරන්න ඕන. අරගොල්ල දුන්න ප්‍රසිද්ධිය හා සමානව වැඩි ප්‍රසිද්ධියක් හරි දෙයට කවුන්ටර් මෙසේජ් කියන එකක් කරන්න ඕන. ඉතින් මේ මගේ පොයින්ට්ස් ටික ඉවරයි. හැබැයි න්ියුස් මම දැන් අර කිව්ව විශ්වාස කරන්න එපා කියලා කියන්නේ නැහැ. විශ්වාස කරන්න කලින් චුට්ටක් හිතලා බලන්න. එච්චරට බර අර කියනවනේ අම්මේ කොළඹ හරි නපුරු යම්මේ කියලා අර කියනවනේ කට්ටිය. අර මේ දාන ඒ කොළඹ නෙවෙයි දැන් ලෝකෙම හරි නපුරු හෙම්බරව. හරිම පරිස්සමෙන් තමයි ඉන්න ඕනේ. එහෙම කියලා අර පොලිටිකලි කරෙක්ට් වෙන්නේ මගේ පෞද්ගලය. හැම එකේම 100% කරෙක්ට් වෙන්න ගිහිල්ලා අපිට කියන්න පුළුවන් දෙයක් නොකිය ඉන්නෙත් නැහැ. ඒක අර තමන්ගේ හික්මීම සහ අත්දැකීමත් එක්ක එන දෙයක්. හැබැයි ඒක එක්ස්කියුස් එකක් වෙන්නත් බෑ බරපතල වැරද්දක් තමන්ගේ අතිගුණොත්. ඉතින් මේක අර ගිරේට අහුවෙච්ච පුවක් ගෙඩිය වගේ තමයි. මම හිතන්නේ එතනින් නැවතුනොත් හොඳයි. ඕගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. දැම්ම තේරිලා ඇති මට උත්තර මම උත්තර අරගෙන නෙවෙයි ආවේ කියන එක. ඕන භාෂාවකින් අහන්න පුළුවන්. සාමාන්‍යයෙන් ලංකාවේ එක්කෙනෙක් ඇහුවොත් තමයි අනිත් අය ෆලෝ කරන්නේ. ඒකත් සාමාන්‍ය සිරිතක්. පළවෙනි එක්කෙන අහනකන් තමයි ඒකයි ගොඩක් අර කෝඕපරේට් ට්‍රේනින්ග්ස් වලම චොක්ලට් එකක් දෙන්නම්, ඔයාලට වවුච් එකක් දෙන්නම් කියලා කියන්නේ පළවෙනි ප්‍රශ්නෙට. තියෙනවා. මටත් එකක් තියෙනවා මේක. අන්න එනට கேக்குறது ஒண்ணும் இல்ல. ஸ்மோசன் கமெண்ட்ஸ் வந்து சொல்லிக் கொள்றேன். ஆல்ரெடி இப்படி ஒரு பிரச்சனை எனக்கு இருந்த. இப்ப எப்படின்னு சொன்னா இப்ப சில நடந்தது நான் நினைக்கிற மாதிரி மத்தாள்களும் நினைக்கணுமே. இப்போ எனக்கு தெரியும் அது 100% ஃபேக் நியூஸ்ன்னு சொல்லி. ஆனால் மத்தாள்களுக்கு புரிய வைக்கிறதுல கொஞ்சம் ப்ராப்ளம் பண்ணிக்கிறேன். இப்போ இப்படி ஒன்று என்ன சரி ஒன்று நடக்கக்குள்ள அவங்களும் அண்டர்ஸ்டாண்ட் பண்ணி கொடுத்துட்டு சான்சஸ் ஒன்று ஹிதுவலு சாமானியமாக தக்காம ஃபேக் நியூஸ் அக்கறி ஹேட் ஸ்பீச் அக்கறி தக்காம யார்ட்ட ஹித்துனே மே மேக் ஐ திங்க் බොරුවක් නේද මේක වැරද්දක් නේද කියලා තියලා මම වගේම අනිත් අයත් හිතයි නේද තේරු මේක හරි බොළඳයිනේ තේරුම් ගන්නේ කියලා එච්චර සීරියස් ගත්තේ නැතිලු. ඒ වුණාට දැන් යාට තේරුණාලු මේක අපි සමහර ඇක්ෂන්ස් ගත්තේ නැත්නම් අපි ඒකෙන් ඔබට ගියේ නැත්නම් මේක සමහරට එක ඇත්තක් වෙන්න පුළුවන් කියන ඇඟීම ආවාය කියලා කියනවා. Oh okay, I will ask the question in English. Like in India and in many other countries, there are campaigns going against hate speech and fake news. Like in India, they had a recent campaign called Good Netizen, Good Citizen. So like that campaign, there are campaigns going on around the world. But in Sri Lanka, there seems to be a very less number of campaigns going on. And I think according to what I have seen and according to what most of us have seen, it is one of the main reasons for all these conflicts and conflicts of interests, all the racist problems that happens in Sri Lanka. And that is exactly why the government wanted, that is probably exactly why the government wanted Facebook and everything stopped during the conflict times. So is there any campaign like that has been planned or that has been implemented, or is someone implementing anything like that in Sri Lanka? That's a very apt question. I mean, like Prashant said, I was part of this group called Rally for Unity. We have been working on a few things. There are certain others are doing. But Sri Lanka United, you yourselves have the Sitanna campaign. That itself is something maybe from batch to batch, you can upgrade it to a certain level and move on. I remember, among other things, the Sitanna campaign was, it just said, stop, think, act. Right? Yeah. Okay. So let me say a few words then. So we have a department called the Think Department and Speak Up Department. Think campaigns were poster campaigns on counter narratives. So
say one poster was 3 decades of war, more than 100,000 lives lost, never again. And then we had so many people making it their cover page, making it their profile picture, sharing quotes from Nelson Mandela, Sinhala, Tamil, English, talking about what has happened, just posters, online posters that went really viral. And when we had the funding, we used to print out and go to cities and paste it. Notice board, you had these actual posters pasted on walls, not on others' walls, public walls. So that one, and also the Speak Up campaign where people like us made videos and uploaded. So this is an action point. Sri Lanka Unites is not run by a few staff. It's there. We only have 10 staff. We are in all 25 districts, all 9 provinces, and Sri Lanka Unites belongs to anyone who has participated ever. So if you want to do this, you are right. These campaigns, we don't have it enough in Sri Lanka. Own the department. Just come to the office, volunteer. Let's put up posters and let's like revive the department. It's up to you all. It's up to us. We can most certainly start those again. And I know back in 2012, 13, when the things were at its height, I hope it doesn't come back to that, hopefully. But these were easier to be said than done. I mean, we all were working in different groupings, different organizations, different networks, but we had a way of interacting with each other. So we appreciated Sitanna campaign was going, so our campaign would not go into that and duplicate it. So that understanding. Natang tharangeta utkarno amatkarno api kapi penno ne. Kothena da aduwa tiyenne where there is a vacuum, you fill it out. So even those pasting the posters, I know some of the colleagues who worked from SLU side. I was not part of SLU, but I've been working always. So I knew that some of them, normally these posters are done by third parties. They outsource. Per poster, you pay 5 or 10 rupees. But these were done by the volunteers. They took the personal risk. They knew that if one of these so-called racist fellows see them, they can get hammered. For the first time, people did pop. They went in three-wheelers and pasted. So that's something. But today, I know all of them are doing great. They all still cherish that as much as they are a little pitiful about how much of that has come into effect on a sustainable basis. That is not something to do with this campaign or that campaign, but that's why that momentum needs to be picked up from batch to batch, generation to generation, and people to people, because voluntary commitment is not always fixed, and it's very difficult to demand all 365 days. Any more questions? There's one at the back. Ah, right. Do you have a question? Pa nama fake news onda candidates enna pa adutha kala prachini onda varada morayila adu fake news onda nu solli adutha kala eppadi therivikira adukku naanga eppadi theermanam onda edukka fake news ekak api dakkot eka anithara prashnayak athi wenne nathuwa kohomada fake news ekak kiyala eka danuwat karanne kiyala ahanawa සිංහල දෙමළෙන් උත්තරේ දීලා සිංහලෙන් කියන්නම් අද ෆේක් නිවුස්ன்றது අடுத்தவங்களுக்கு பிரச்சனை வரنا யாருக்கு பிரச்சனை வரும் ஃபேக் நியூஸ்ன்றது கண்டு குடுதா ஃபேக் நியூஸ்ல இன்ட்ரஸ்ட் உள்ளவங்களுக்கு தான் பிரச்சனை வரும் அப்ப அத பத்தி நாங்க தயங்க தேவையான ஒரு கேள்வி வரும் சொல்றதுல செய்தது கஷ்டம் ஆனாலும் அதுதான் அந்த ரிஸ்க் டேக்கிங் வர வேணும் ரெண்டாவது விஷயம் அந்த நான் சொன்ன மாதிரி ஒரு ஃபேக் நியூஸ்னா இது ஏன் ஃபேக்னு எங்களுக்கு படுதுண்டா நாங்க அந்த ரிசர்ச் பண்ணுவோம் தேவண்டா வேலிடேட் பண்ணுவோம் இதை பண்ணிவிட்டு அவங்க எப்படி அதை ப்ரெசென்ட் பண்ணினாங்களோ அதே வகையில் எங்களுக்கு ப்ரெசென்ட் பண்ணலாம்னா இன்னும் ஒரு அதே அதுக்கு சமமாக பட் அதே மாதிரி நான் ஒரு எக்ஸாம்பிள் சொல்கிறேன் நாங்கள் ரேலி ஃபார் யூனிட்டி செய்யும் போது போஸ்டர்ஸ் அடித்தோம் நாங்கள் அது எப்படி அந்த காலத்தில் யாரோ ஒரு மூணு எழுத்து குரூப்போ யார் யாரோ என்னென்ன ஸ்டைலுக்கு அடித்தாங்களோ அதே ஃபோன்ட்டை போட்டு அதே கலரை போட்டு தான் நான் எங்கள்ட போஸ்டர் அடித்தோம் அவன்டா அவனும் நினைப்பான் இது எங்கெண்ட போஸ்டர்னு பார்த்தால் தான் அது உண்மையாக வேற ஒன்று விளங்கும் இப்போ அந்த மாதிரி ஒரு ஸ்ட்ராட்டஜிக்காக செய்யணும் ஸோ கொஹமத கரானே இதை ஃபேக் நியூஸுக்கு தவக்கணிட்டு ஹிதிரி தென்னத்துவ கொஹமத ஃபேக் கீழே கியானக்கு ஓத் மங்கிவே சாமானிய கித்திங் ஃபேக் ஏ ஃபேக்கே அபிலாஷாக நத்த அரமுனா தீர மனுஷர் தான் ஹிதிரி தென்னேக்க ஃபேக் கீழே கிவோத் நத்த அனித்தாட்ட ஹிதிரி தென்ன பேன் ஏக்க ஃபேக்கே அக்குனாம தேக்க அவுடுத் கபதினியான நத்தி தேக்க விஸ்வாச கரல மோடேக் வேண்ட ஸோ எத்தகோட்ட ஏக என ஹிதான் ஒன்னே எத்தன ஹிதிரி தென ஹேட் வெண்ண புலுவாங்க ஹிதான் ஒன்னே ஏக கரப மனுஷர்ட்ட ஏக ஃபேக் கீழே அப்படி ஷுவர்னா ஏக ஜட்ஜ் தமங்கே ஹிதே ஜட்ஜ்மென்ட் ஏக ඉතින් ඒකේ අනිත් පැත්ත මම කිව්වේ අපි අර 2012 13 කාලේදී රැලිස් වුණේ එකමුතුව සහ ජනරැලිය කියන ඒක ව්‍යාපාරය කරද්දී අපි පෝස්ටර්ස් හැදුවා ඒ කියන්නේ ඒ කාලේ කිව්වෙත් මේකනේ දේශප්‍රේමියා කවුද දේශද්‍රෝහියා කවුද ඒ වගේ කතා තමයි ආවේ අපේ පෝස්ටර්ස් අපි හැදුවේ කොහොමද ඒ පෝස්ටර් එකේ තීම් එක සයිස් එක කලර් කොම්බිනේ ෆොන්ට් එක ඒකේ තියෙන අකුරේ පාට බෑග්ග්‍රවුන්ඩ් කලර් මේ ඔක්කොම
ඒ වැරදි මතවාදය ගෙනියන ස්ටයිල් එකෙන්මයි අපිත් හැදුවේ. ඇයි? එතකොට මුලින්ම ඒ අර මම ඉස්සෙල්ලා කිව්ව ටාගටින් ඔඩියන්ස් කියලා අපිට අපි වගේ හිතන අයට වඩා අර වැරදි මතවාදයේ වැරදි හේතුන් හින්දා විශ්වාස කරන අයට මේක ඇත්ත කියන එක වැදගත් වෙන්නේ. ඒ මනුස්සය ඒක ලයික් කරන මනුස්සයා හිතන්නේ මේ අපේ එකක් කියලා ඇහැට ටක් ගාලා වදිනේ තප්පර දෙක තුනට. ඒක කියවුවම තමයි මේ හිතට වදිනේ. ඒ පණිවිඩත් කරලා ඒ පණිවිඩ ඒ අපේ අන්න මචං අපේ පෝස්ටර් එකක් කියලා හිතනවා. හිත කියන තප්පර ශණයකින් බැලුවම මොකද්ද හිතෙන්නේ? ආ නෑ මේක වෙන දෙයක් කියන්නේ. නමුත් ඒක වැදගත් නේද කියලා හිතෙනවා. ඉතින් මේ වගේ ස්ට්‍රැටජික් වෙන්න ඕන එක කරද්දී. We can take one last question. Okay. Sir, මට අහන්න තියෙන්නේ දැන් හෙඩ් ස්පීච් ගැන අපි කතා කරා. නමුත් සමහර දැන් තියෙනවා අපි විවේචනය කරන්න ඕන දැන් විවේචනය කරන්න ඕන. ඒ කියන්නේ අපි ජාතික මට්ටමින් ගත්තාම සමහර දේවල් තියෙනවා ඒක අපි වෛරී සහගතව නෙවෙයි. නමුත් විවේචනාත්මකව අපි මේ දේවල් ඉදිරිපත් කළ යුතුයි. ඒකෙන් කෙනෙක් මේක ගන්න පුළුවන් මේක වෛරී සහගත ප්‍රකාශයක් ඒ වගේ දෙයක් විදිහට. එතකොට මේ ප්‍රශ්නේදී අපි කොහොමද මධ්‍යස්තව මේක වෛරී සහගත නොවෙන්නත් සහ අපි එල්ල කරන්න ඕනේ විවේචනය ඒ විදිහටම ඒකේ විවේචන එල්ල කරනවා කියලා මේක මේ එක එක්කෙනා හෝ දන්නවත් එහෙම නැත්නම් එක එක්කෙනාගේ ගුණ වයන්නවත් එහෙම කරන්න බෑනේ. ඒ විවේචනයක් ඉදිරිපත් කරනකොට ඒ විදිහට ඒ අදාළ තීව්‍රතාවයෙන් ඒක ඉදිරිපත් කරන්න ඕනේ. එතකොට ඒක තව ජන කණ්ඩායමකට වේවා තව යම් කිසි ගෲප් එකකට වේවා දේශපාලන කණ්ඩායමකට වේවා ඒ කට්ටියන්ට ඒක වෛරී සහගත ප්‍රකාශයක් විදිහට පේන්න පුළුවන්. මේ ප්‍රශ්නේ කොහොමද අපි විසඳගෙන ඉස්සරහට යන්නේ? ඔය ප්‍රශ්නෙත් සාමාන්‍ය ද ඔයා ඇහුවෙත් අර හරිම පොලිටිකල් කරෙක්ට් විදිහට ඇහුවේ. ඉතින් වහෙන් වරෝ නැත මම කෙලින් මෙන්නම් කෝ අහන්න ගිය වගේ ප්‍රශ්නයක් ගැන. උදාහරණයකට චෝ විවේචනය කෙල්ල කරනවා මම නිකන් ගන්න මමත් මුස්ලිම් ජන කොටස අයත් ඉඳ අහන ප්‍රශ්න තමයි. ඇයි මේගොල්ලෝ එක විදිහට කෑම විතරක් කන්නේ මුස්ලිම් අය? ඇයි මේගොල්ලන්ගේ ඇඳුම් පැළඳුම් අනිත්‍ය සාමාන්‍ය කියලා අපි හිතන කටට වඩා වෙනස්? ඔය වගේ ප්‍රශ්න අදහස් කරාද නැද? ඒකනේ රවුමෙන් ආවට වටේ ඒක නෙවෙයි ඒ ස්පෙසි ඒ වගේ මිනිස්සු අහනවා. මේක අහන්න අදහස් ප්‍රකාශ කිරීමේ අයිතියක් නැද්ද කියන ප්‍රශ්නේ. අර මං කියව ෆ්‍රීඩම් ඔෆ් එක්ස්ප්‍රෙෂන් කියන එක. එතකොට ඔයා කියන එක 100%ක් හරි. මම දන්න මගේ මතය හැටියට. හැබැයි ඕක දැන් මම ඔය මං උදාහරණ දෙකක් ගත්ත හැමෝටම තේරුම් ගන්න ලේසි වෙන්න. දැන් ඔය ඇඳුම ගැන හරි ආහාර ගැන කියලා අපි හිතමුකෝ. මම ඇඳුම කියන්නේ සාමාන්‍යයෙන් අහනවා මම ගොඩක් ඕපන් කතා කරා අපි මෙතන. ඇයි මුස්ලිම් ගැහන මම කියන්නේ මුස්ලිම් අය වුණත් ගැහන අය හැමෝම ඔළුව වහන්න ඕනද වහන්න හොඳ නැද්ද ෂෝල් දාන්න ඕනද එපාද කියන එක ඒගොල්ලන්ගේ කැමැත්ත. ඔළුව වහනවද නැද්ද ෂෝල් දාන්න නැද්ද මූණ වුණත් වහනවද නැද්ද කියන තමන්ගේ කැමැත්ත. ඒක අපිට මෙතන අදාළ සබ්ජෙක්ට් එකක් නෙවෙයි. එහෙම කිව්වා කියලා මගේ මතය හැටියට එයා අඩු මුස්ලිම් හරි වැඩි මුස්ලිම් කෙනෙක් වෙන්නේ නැහැ. ඒ තම තමන්ගේ කැමැත්ත කියන එක. ඒක පැත්තකින් තියෙනවා. මම නැත්නම් ඒකත් මම ඔය පොලිටිකල් කරෙක්ට් ස්ටේට්මන්ට් එකක් මම කරේ. අර දැන් තේරෙනවනේ මීටරේ. කාටවත් රිද වෙන්න හොඳ නැති හින්දා. ඒක එහෙම එහෙම කතා කරන්න බෑ. නමුත් මම කියන්නේ තේරුම් ගන්න ඕන හින්දා. එතකොට ඔයා කියපු මේ ප්‍රශ්නට ආවොත් දැන් කවුරු හරි අහනවා ඇයි ඉතින් උඹලා මෙහෙම කරන්නේ කියලා අහනවා. එතකොට ඒ විවේචනය Facebook එකේ post එකක් දාලා like shares වැඩි කරගන්න දානවද? උදාහරණයකට අපි ගොඩක් social media කතා කරන හින්දා නැත්නම් පින්තූරයක් කරන් එක දාලා graphic එකක් හදලා shares වැඩි වෙන්න කරනවද? නැත්නම් ඒ දාන්න කලින් අඩුම ගානේ Taman දාන්න ඒ ජන කොටසට අයත් කෙනෙක් එක්ක වාඩි වෙලා මචං ඇයි උඹලා මෙහෙම කරන්නේ? මොකද්ද මේකේ වෙනස? මෙහෙම දෙයක් තියනවද නැද්ද කියලා අපි වචනයක් අහලා ඒකෙන් අපිට හේතු ගැන්විච්ච දේ අපි දානවද? ඕක රෙස්පොන්සිබල් අර වගකීම කියන්නේ අන්න නැතන ඉන්නේ. පොර වෙන්න, ෂෙයාර්ස් වැඩි වෙන්න, ලයික්ස් වැඩි වෙන්න, අන්න බඩු කියලා කියන්නේ නැති වෙන්න. අපි එහෙම කරනවා නම් අන්න එතන ඒක තව කෙනෙක්ට රිදෙයි. ඉතින් අයිතියක් තියනවනේ මට අහන්න. එතකොට එක පැත්තක් කියන්න පුළුවන් මේ ශ්‍රී එක්කෙනෙක් කියයි ඔව් ඉතින් ඒක ශ්‍රී ලාංකික අනන්‍යතාවයට පටහැනේ කියලා. එතකොට ශ්‍රී ලාංකික අනන්‍යතාවය කිව්වොත් ඉතින් ටයි කෝට් අඳින්නත් බෑ. මේ ආර්ය සිංහල ඇඳුමයි මොකද්ද මේ ඔසරි අඳින්න ඕනේ නැත්තම් දැන් කී දෙනෙක් එතකොට මේ මොකද අර මේ මොකද්ද ළමාසාරිය වගේ අඳිනවද එතකොට පොඩි අයගේ මේ වගේ එක එක මතිමා. අනිත් පැත්තෙන් එනවා අපි එකම ලාංකිකයෝ නම් එකම පවුලක් නෑ ඒක එක වගේ වෙන්න බෑ කියලා. එතකොට තව මම මේ හැම පැත්තෙම අදහස් කියන්නේ. එතකොට තව කෙනෙක් අහනවා එකම පවුලේ කොමන පවුලද හැම එකම එක වගේ කියලා අහනවා. ඉතින් මේ වගේ ප්‍රශ්න ඕක හරිම මොකද්ද විසංව අර එකිනෙකා අතර අදහස් රෙස්පෙක්ට්ෆුලි අදහස් හොමාරු කරගන්න සංවාදයක්. ඉතින් ඒ චේතනාවෙන් කරානම්
ඒකෙන් කවුරුහරි වැරද්දක් හොයනවා නම් ඒක ඕනම කෙනෙක්ට ජස්ටිෆයි කරන්න පුළුවන් මම මේ මගේ කරන්න ඕන දේ කරා. එහෙම නැතුව මෙහෙම දාලා උඹලට තව දෙයක් අහන්න ඕන දැන් මේ සංඝකාරලාගේ මේ වීඩියෝස් දාන තවත් ඔවිත ඔක්කොම එකයි කියලා කියනවා නමුත් ඒගොල්ලෝ හෙල්මට් දාන්නේ නැහැනේ පල්ලි යනකොට සිකුරාද කියලා කියනවා. මේ වෙදී ඕපන් කතානේ මගේ කියන්නේ. ඒතර ඒක කියනවා. ඕක දාන මිනිස්සයා අඩුම ගානේ බැලුවද මේ හෙල්මට් කතාව මොකද්ද කියලා නෑ පින්තූරයක් කරන් දැම්මා. මන් දන්නේ මෙතන කී දෙනෙක් නාගරික නොවන ප්‍රදේශ වලින් එනවා කියලා. ගම්බල පොළ තියෙන දවසටත් පොලිසිය රාලහාමි චේප් එක මේක නැතුව ගියාන හෙල්මට් එක නැතුව ගොඩක් තියෙනවා ගම්බලනේ මිනිස්සු. නාගරික කට්ටිය තමයි ඔක්කොම දැන් අර මොකද අපාර්ට්මන්ට් එකේ ඉන්නේ නැත්තම් ලයිෆ් ස්ටයිල් මම එහෙම එක නරකක් කියන නෙවෙයි. නමුත් අර පොළොවේ පය ගැහුවොත් දන්නවා ඔය හෙල්මට් කියන එක ලොකු දෙයක් නෙවෙයි. ඕන සිංහල ගමක් ගියා දෙමළ ගමක් ගියා මුස්ලිම් ගමක් ගියා පොලිසිය OIC සමාට එකඟ වෙලා තමයි ඔය ඔය පෙරහැරක් තිබ්බොත් කටිනයක් තිබ්බොත් තමයි ඒකට බඩු ගිනින බයිසිකල් රේස් එකක් තිබ්බොත් තමයි හෙල්මට් නොදා යනවා. ඒ වගේම ආගමික උත්සව පෙරහැරකට පාර වහනවා. මෙහෙම කියලා අපි වැරදි හොයන්න පුළුවන් සිංහල මිනිස්සයා මෙහෙම කරා දෙමළ මේක. හැබැයි ඒක අහන්න ප්‍රශ්න අයිතියක් නැහැ කියන්නත් බෑ ඒක. ඒක Tamanගේ අයිතිය අදහස් ප්‍රය. නමුත් ඒක වගකීමෙන් කරන්නේ කොහොමද කිව්වා වගේ. කෑම නම් මෙහෙම දෙයක් තියනවාද? ඇයි මේ කැප අප අකප කියලා තියනවා. එහෙනම් මොකද්ද? සිංහලෙක් නම් කියව අපෙත් කැප අකප කියලා තියනවා. Hindu අයගෙත් තියනවා සමහර කැප අප. මේගොල්ලන්ගේ මෙහෙම. හැබැයි මේක අපි කොහොමද ඒගොල්ලන් ඒගේ අනන්‍යතාවයත් ආරක්ෂා කර අනිත් අයට ඒකේ හානියක් වෙන කරන්න පුළුවන් මොකද්ද කියලා? හරි අර ඒක අර යම් කිසි දෙයක් කරන්න හොඳක් වෙන අදහසින් මිස පොර වෙන්න කරොත් තමයි ඔය ප්‍රශ්නේ ඉන්නේ මට හිතෙන විදියට. Bohuma Suthi, thank you very much, Mr. Hashim. Peter Hisham. Ape kale den adu hinda api den lunch walta yanawa, but Mr. Hisham, you be around for lunch and join us for lunch. If you have any questions, please feel free to I'm volunteering you to if you have any questions, please feel free to ask him. Thank you very much, everybody. It's been wonderful engaging with you. So we promise